එහෙනම් සියලුම දරුවන්ට ආයුබෝවන් සුබ දැසනක් වේවා. හරි අද දවසේදී එහෙනම් අපිට කතා කරන්න තියෙන්නේ ජෛව ලෝකයේ පාඩමේ ජීවීන් වර්ගීකරණය කියන පාඩම අපි කතා කර හිටියේ. එතකොට දැන් අද දවසේදී අපිට ඒකේ බැක්ටීරියා අධිරාජධානිය ගැන තමයි කතා කරන්න තියෙන්නේ. නේද? අපි ගිය සතියේදී මේකේ මූලික කරුණු ටික නාමකරණ ඉතිහාසය, නාමකරණයේ වැදගත්කම සහ දීපද නාමකරණය කියන කොටස කතා කෙරුවා. දැන් අද දවසේදී අපිට කතා කරන්න තියෙන්නේ ප්‍රධාන අධිරාජධානි තුනක් යටතේ අපි කියවා ජීවීන් වර්ගීකරණය කරනවා කියලා. බැක්ටීරියා, ආකියා සහ යුකැරියා කියලා. හරි. එතකොට දැන් අද දවසේදී අපිට ඒකේ කතා කරන්න තියෙන්නේ පළවෙනි අධිරාජධානිය බැක්ටීරියා අධිරාජධානිය ගැන. හරි. දැන් අහගන්න. දැන් බැක්ටීරියා ගත්තහම බැක්ටීරියා කියලා කියන්නේ ළමයි අපිට මේ ස්වභාවික පරිසරයේ සෑම පාරිසරික තත්වයක් යටතේම හමුවන ජීවීන් කාණ්ඩයක්. හරිද? අපිට ජීවත් වෙන්න බැරි ආන්තික පරිසරවල පවා හරි ආන්තික පරිසර කියලා කියන්නේ ළමයි කටුක පරිසර කියන එක. හරි ආන්තික කියලා අපි ඒක විද්‍යාවෙන් කියන්නේ. අපිට ජීවත් වෙන්න බැරි කටුක පරිසර පද්ධතිවලදී පවා අපිට හමුවන ජීවී කාණ්ඩයක් තමයි මෙන්න මේ බැක්ටීරියාවන් කියලා කියන්නේ. හරිද? දැන් අපිට ජීවත් වෙන්න පුළුවන් ද උණු දිය උල්පත්වල? බෑ. අපිට පුළුවන් ද ජීවත් වෙන්න ලවණකාමී පරිසරවල? බෑ. අපිට පුළුවන් ද ජීවත් වෙන්න ගිනි කඳුවල? බෑ. එතකොට අන්න ඒ වගේ සාමාන්‍ය ශූන්‍යෂ්ටික සතුන්ට හරි අපි කියන ශූන්‍යෂ්ටික ශෛලීය සංවිධානයක් දෙන සතුන් කියලා. අපි එදා අර ශෛලීය සංවිධානය අනුව වර්ග කරේ ප්‍රඥාෂ්ටික සහ ශූන්‍යෂ්ටික කියලා මම කියලා දුන්නේ. ශෛලීය සංවිධානයක් නැති, ඒ කියන්නේ න්‍යෂ්ටිය සංවිධානාත්මක වෙලා නැති කට්ටියට අපි කිය ප්‍රඥාෂ්ටිකයින් කියලා. න්‍යෂ්ටිය සංවිධානාත්මකව තියෙන කට්ටියට අපි කිය ශූන්‍යෂ්ටිකයින් කියලා. එතකොට ශූන්‍යෂ්ටික සතුන්ට එහෙම නැත්නම් යුකැරියා අධිරාජධානියට අයිති වෙන සතුන්ට ජීවත් විය නොහැකි කටුක ආන්තික පරිසර පද්ධතිවලදී පවා මෙන්න මේ බැක්ටීරියාවන් අපිට හමු වෙනවා. ඒ වගේම තමයි මෙයාලා ප්‍රමාණයෙන් ඊටාම කුඩා ජීවීන්. නේද? අපිට අන්වීක්ෂ ආධාරයෙන් තමයි මෙයාලව නිරීක්ෂණය කරන්න පුළුවන්. අපිට පියවි ඇසින් මෙයාලව නිරීක්ෂණය කරන්න බෑ. සාමාන්‍යයෙන් මයික්‍රෝනීමීටර 5ක වගේ විශාලත්වයක් තමයි මෙන්න මේ බැක්ටීරියාවන් සතුව තියෙන්නේ. මයික්‍රෝනීමීටර. හරි? අපි ඒකකය ලියන්නේ මෙන්න මෙහෙම. M අකුර මෙන්න මේ වගේ ලියන්නේ. හරි? M අකුර ඔන්න ඔය වගේ පොඩ්ඩක් එක අණ්ඩක් දික් කරලා ලියන්න. අපි මේකට කියන මයික්‍රෝමීටර 5ක විතර විශාලත්වයක් තමයි මෙන්න මේ බැක්ටීරියාවන්ට තියෙන්නේ. හරිද? මයික්‍රෝමීටර 5ක වගේ විශාලත්වයක්. මයික්‍රෝ කියලා කියන්නේ ළමයි 10^6 කියන එක. හරිද? ඒ කියන්නේ මෙයාගේ විශාලත්වය මම සාමාන්‍ය මීටර වලින් අපි ලියුවොත් එහෙම මෙන්න මෙහෙම ලියන්න වෙන්නේ. හරිද? ඔන්න ඔය විදිහට. ඔන්න ඔය වගේ විශාලත්වයක් තියෙන මීටර. ඉතින් අපිට මේක පියවි ඇසින් නිරීක්ෂණය කරන්න පුළුවන් තත්ත්වයක් නැහැ. අපිට මෙයාව පියවි ඇසින් නිරීක්ෂණය කරන්න බෑ. පැහැදිලිද? එතකොට අපිට පියවි ඇසින් නිරීක්ෂණය කළ නොහැකි ඊටාම කුඩා ජීවී කාණ්ඩයක් තමයි මෙන්න මේ බැක්ටීරියා කියලා කියන්නේ. හරි? මේ බැක්ටීරියාවන් වලටත් වඩා කුඩා ජීවී කාණ්ඩයක් තමයි වෛරස කියලා කියන්නේ. වෛරස බැක්ටීරියා වලටත් වඩා ඊටාම කුඩා ජීවී කාණ්ඩයක්. හරි? එතකොට එයාගේ විශාලත්වය මීටත් වඩා අඩු වෙනවා. නැනෝමීටර 300ක් විතර වගේ තමයි විශාලත්වයක් තියෙන්නේ. හරි. දැන් එතකොට මේ බැක්ටීරියාව අපිට ආලෝක අන්වීක්ෂයෙන් නිරීක්ෂණය කරගන්න පුළුවන්. ආලෝක අන්වීක්ෂයෙන් අපිට බැක්ටීරියා නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒ වගේම තමයි බැක්ටීරියා ගැන සවිස්තරාත්මක අධ්‍යයනයක් අපි ලොකු අධ්‍යයනයක් කරනවා නම් අපිට ඒ සඳහා වඩාත්ම සුදුසු වෙන්නේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කිරීම. ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් තමයි අපිට මේ බැක්ටීරියාවන්ගේ ඉතා හොඳ සංවිධානාත්මක සැකැස්මක් නිරීක්ෂණය කරගන්න පුළුවන් අවකාශය සැලසෙන්නේ. හරි? ඊට පස්සේ ගත්තාම දැන් මේ බැක්ටීරියා වල අපිට මොනවද තියෙන ලක්ෂණ? දැන් මම මේ කිහිපයක් කිව්වා බැක්ටීරියා ගැන මූලික කරුණු කිහිපයක් කිව්වා. ප්‍රමාණයෙන් ඉතා කුඩායි. අපිට කටුක පරිසරවල පවා මෙයාලා හමු වෙනවා. හරි? එතකොට දැන් මේ බැක්ටීරියාවන්ගේ තව තියෙන ලක්ෂණ ගොඩක්. හරිද? මේ බැක්ටීරියා ගත්තාම බැක්ටීරියා බොහොමයක් ළමයි ඒකසෛලිකයි. හරිද? අපි කියනවා මොනොසෙලියුලර් කියලා. මෙයාලා බොහොමයක් ඒකසෛලිකයි. ඒ කියන්නේ තනි සෛලයකින් තමයි මෙයාලා සමන්විත වෙන්නේ. බැක්ටීරියාවක්
ගත්තහම බොහෝ දුරට එයාලා තනිසෛලික ජීවීන් කාණ්ඩයක්. සමහර අවස්ථාවලදී මෙයාලා සෛල කිහිපයක් එකට එකතු වෙලා බහුසෛලික තත්ත්වයට පත් වෙලා තියෙනවා. එහෙම නැත්නම් අපි කියනවා මේ කොලනි හදනවා කියලා. හරි? කොලනියක් කියලා කියන්නේ අර නිකන් ජනපදයක් වගේ. හරි? ඝන ආවාසයක් හදනවා. ඒක සෛලික බැක්ටීරියා ජීවීන් කිහිප දෙනෙක් එකට එකතු වෙලා ඝන ආවාසයක් හදනවා. අපි ඒක විද්‍යාවේදී කියන කොලනියක් හදනවා කියලා. හරි? කොලනියක් හදනවා. දැන් ඔය අපේ මිනිස්සුන්ගේ තියෙන ජනපද කියලා එහෙම කියන්නේ කොලනි කියලා කියන්නේ අන්න ඒ විදිහට රාශියක් එකට එකතු වෙලා හදනවා ඝන ආවාසයක්. අපි ඒවට කියනවා කොලනියක් කියලා විද්‍යාවේදී. හරිද? එතකොට මෙන්න මේ බැක්ටීරියා බොහොමයක් අපිට හම්බෙන්නේ තනි සෛලයක් විදිහට. ඒ කියන්නේ මෙන්න මේ වගේ එක සෛලයයි යාගේ තියෙන්නේ. එතකොට මේ වගේ සෛල ගොඩක් එකට එකතු වෙලා අර මම ඉස්සෙල්ලා කියපු ඝන ආවාස එහෙම නැත්නම් කොලනි සෑදීම සිද්ධ වෙනවා. හරිද? පැහැදිලිද? එතකොට මෙයාලා ගත්තාම බැක්ටීරියා සෛල ළමයි ප්‍රාග්න්‍යෂ්ටික ජීවීන් කාණ්ඩයක්. හරි? මෙයාලා ප්‍රාග්න්‍යෂ්ටිකයි කියලා කියන්නේ මම දැන් ඊළඟට බැක්ටීරියාවක රූප සටහන අඳිනවා. මෙයාලා ප්‍රාග්න්‍යෂ්ටික සතුන්. ප්‍රාග්න්‍යෂ්ටිකයි කියලා කියන්නේ මෙයාලගේ න්‍යෂ්ටිය සංවිධානාත්මකව පිහිටලා නැහැ. හරි? මෙයාලගේ න්‍යෂ්ටිය සංවිධානාත්මක ලෙස පිහිටලා නැහැ. මෙයාලගේ න්‍යෂ්ටිය පිහිටලා තියෙන්නේ සංවිධානයකින් තොරවයි. දැන් අපි දන්නවා අපේ සෛලයක් ගත්තොත් එහෙම අපේ සෛල මෙන්න මේ විදිහට අපේ සෛල වල තියෙන න්‍යෂ්ටි මෙන්න මේ විදිහට පටල වලින් සමන්විත වෙනවා. න්‍යෂ්ටි පටලයෙන් ආවරණය වෙලා තියෙන්නේ. ඔය විදිහට න්‍යෂ්ටි පටලයෙන් අපි සෛලය ගැන කතා කරලා තියෙනවා මීට ඉහතදී. එතකොට මෙන්න මේ පටලයෙන් ආවරණය වීමක් තියෙන මේ කලාපය තුල තමයි ඒ DNA RNA පිහිටලා තියෙන්නේ. හරි? න්‍යෂ්ටික ද්‍රව්‍ය පිහිටලා තියෙන මේ විදිහට සංවිධානාත්මකව පටලයක් තියෙනවා. අපි දන්නවා අපේ සෛලයක් ගත්තොත් එහෙම න්‍යෂ්ටි පටල දෙකක් තියෙනවානේ. අභ්‍යන්තර පටලය සහ බාහිර න්‍යෂ්ටි පටලය කියලා මේකේ න්‍යෂ්ටි පටල දෙකක් තියෙනවා. එතකොට අන්න ඒ විදිහට ආවරණය වෙලා තමයි මේ න්‍යෂ්ටික ද්‍රව්‍ය අන්තර්ගත වෙන්නේ. පැහැදිලි නේද? න්‍යෂ්ටික ද්‍රව්‍ය අන්තර්ගත වෙන්නේ ওই විදිහට. හැබැයි බැක්ටීරියා ගත්තාම බැක්ටීරියා වල මේ වගේ පටල වලින් ආවරණය වෙලා සංවිධානාත්මක විදිහට න්‍යෂ්ටිය පිහිටලා නැහැ. එයාලගේ න්‍යෂ්ටිය ඔහේ පිහිටලා තියෙන්නේ. කිසිම සංවිධානාත්මක භාවයක් නැහැ. මේ වගේ නිකන් DNA දාමයක් තියෙන. ඔන්න ඔය වගේ නිකන් DNA දාමයක් පිහිටලා තියෙන්නේ. න්‍යෂ්ටිය කිසිම සංවිධානාත්මක භාවයකින් තොරව ඔහේ පිහිටලා තියෙනවා. ඒ නිසා ඒ වගේ සතුන්ට අපි කියනවා ප්‍රාග්න්‍යෂ්ටිකයින් කියලා. හරි? ඒ වගේ න්‍යෂ්ටිය සංවිධානාත්මකව පිහිටලා නැති ජීවීන්ට අපි කියනවා ප්‍රාග්න්‍යෂ්ටිකයින් කියලා. න්‍යෂ්ටිය හොඳට සංවිධානාත්මකව පිහිටලා තියෙන ජීවීන්ට අපි කියනවා සූන්‍යෂ්ටිකයින් කියලා. ඒ කියන්නේ ශාක සහ සත්ත්ව සෛල අපිට ගන්න පුළුවන්. සූන්‍යෂ්ටික සෛල විදිහට. ප්‍රාග්න්‍යෂ්ටිකයින් වෙන්නේ ඔන්න ඔය බැක්ටීරියා ඊට පස්සේ ආකියා කියන කාණ්ඩයේ ඉන්න ජීවීන්. හරි? ඔන්න ඔය සතුන් ප්‍රාග්න්‍යෂ්ටිකයි. එතකොට මේ බැක්ටීරියා කියන කෙනා ප්‍රාග්න්‍යෂ්ටික ජීවී කාණ්ඩයටයි අයිති වෙන්නේ. පැහැදිලිද? බැක්ටීරියා කියන කෙනා අයිති වෙන්නේ ප්‍රාග්න්‍යෂ්ටික ජීවී කාණ්ඩයට. බැක්ටීරියා කියන ජීවීන් අයිති වෙන්නේ මෙන්න මේ ප්‍රාග්න්‍යෂ්ටික කියන ජීවීන් කාණ්ඩයට. ඒ කියන්නේ මෙයාලගේ සංවිධානාත්මක වූ සෛලීය ලක්ෂණ නැහැ. ඊට පස්සේ න්‍යෂ්ටිය ලක්ෂණ නැහැ. ඊට පස්සේ ගත්තාම මෙන්න මේ බැක්ටීරියා ප්‍රතිජීවක වලට සංවේදී. ප්‍රතිජීවකයක් කියන්නේ මොකක්ද? ප්‍රතිජීවකයක් යනු කිම? මොකද්ද ප්‍රතිජීවකයක් කියලා කියන්නේ? ප්‍රතිජීවකයක් කියන්නේ මොකක්ද? හරි. ප්‍රතිජීවකයක් කියලා කියන්නේ ළමයි මේ මයික් එකේ ශබ්දයක් නිකන් අමුතු කුරුරු ගාලා ශබ්දයක් ඇහෙන්නේ නැහැ නේද? අද මේ මයික් එකේ මොකක් හරි අවුලක් වෙලා තියෙනවා. එකපාරටම ශබ්දයක් ඇහෙනවා. එහෙම අවුලක් ආවොත් කියන්නේ. හරි. ප්‍රතිජීවකයක් කියලා කියන්නේ මොකක්ද? ප්‍රතිජීවකයක් කියලා කියන්නේ දැන් මේ වගේ මේ ශුද්‍ර ජීවී ආසාදනයක් වගේ සිද්ධ වෙච්චාම මිනිසාට හෝ නැත්නම් වෙනස් සතුන්ට දැන් සතුන්ටත් ඇත්තටම මිනිස්සු වෙදකම් කරනවනේ නේද? පශු වෛද්‍යවරු ඉන්නවනේ. එතකොට දැන් මිනිස්සුන්ට මේ වෙදකම් සිද්ධ කරනකොට දැන් සමහර වෙලාවට දැන් අපිට ඔය දිලීර ආසාදන, බැක්ටීරියා ආසාදන, හරි? ඒ වගේ ඇති වෙන්න පුළුවන්. අපේ සම මත දිලීර ආසාදනයන් ඇති වෙන්න පුළුවන්. අපි රෑෂ් කියලා කියන්නේ. අන්න ඒ වගේ එන්න පුළුවන්. ඊට පස්සේ ගත්තාම බැක්ටීරියා ආසාදනයන් නැති වෙන්න පුළුවන්. ඔය තුවාල වල එහෙම.
හරිද? තුවාල පැසවනවා කියලා කියන්නේ බැක්ටීරියා ආසාදනය වීමක් සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට අන්න ඒ වගේ අවස්ථාවලදී ප්‍රතිජීවක ඖෂධ ලබා දෙනවා. ඒ කියන්නේ මේ අර දිලීර විශේෂය හෝ බැක්ටීරියා විශේෂය ඒ ජීවීන් විනාශ වෙලා යන්න ඖෂධයේ විදිහට ප්‍රතිජීවකයක් දෙන්නේ. අර සතුන් විනාශ කරලා දාන්න පුළුවන් ඖෂධයක්. ඒකට තමයි ඔය ප්‍රතිජීවකයක් කියලා කියන්නේ. එතකොට අනේ ඉස්සලා දැන් ඔය මම කියපු ඔය වගේ ප්‍රතිජීවක ඖෂධ වලට මේ බැක්ටීරියා සංවේදී. ඒ කියන්නේ බැක්ටීරියා ප්‍රතිජීවක ඖෂධ හමුවේ විනාශ වෙනවා. හරිද? බැක්ටීරියා කියන කෙනා ප්‍රතිජීවක ඖෂධ හමුවේ විනාශ වෙනවා. එයාට ඒ ප්‍රතිජීවක ඖෂධ වලට ඔරොත්තු දීමේ හැකියාවක් නැහැ. ඒ නිසා අපේ ඔය දැන් තුවාලවල එහෙම බැක්ටීරියා ආසාදනයක් සිද්ධ වෙච්චාම ප්‍රතිජීවක ඖෂධයක් ලබා දීපුවාම ඒකේ ඒ තුවාලයේ මත ඉන්න බැක්ටීරියා විශේෂයන් විනාශ වීමකට ලක් වෙනවා. හරිද? පැහැදිලිද කියපු එක? ඒ නිසා අපි ඒතකොට කියනවා ප්‍රතිජීවක වලට මෙයාලා සංවේදී කියලා. ඒ කියන්නේ ප්‍රතිජීවක හමුවේ මෙයාලා විනාශ වෙනවා. හරිද? ඊට පස්සේ ගත්තාම මෙයාලා දැන් අපි ඊට පස්සේ මේ බැක්ටීරියාවක රූප සටහන මම අඳිනවා. එතකොට කියලා දෙන්නම්. මේ බැක්ටීරියාවක ප්‍රධාන වශයෙන් අපිට කොටස් කීපයක් හඳුනා ගන්න පුළුවන්. හරි? බැක්ටීරියාවක අපිට ප්‍රධාන වශයෙන් කොටස් කීපයක් හඳුනා ගන්න පුළුවන්. මෙයාගේ පිටතින්ම පිහිටලා තියෙනවා සෛල බිත්තිය. සාමාන්‍ය අර ශාක සෛලයක පිහිටනවා වගේ සෛල බිත්තිය මෙයාගේ පිහිටලා තියෙනවා. හරිද? මෙයාගේ බැක්ටීරියා සෛලයක් ගත්තොත් එහෙම මම මේ තව රූප සටහනක් තියෙනවා අඳින්න. ඒ හින්දායි මේ බැක්ටීරියාවේ රූප සටහන තාම අඳින්න නැතුව ඉන්නේ. එහෙම වුණොත් මට මකන්න වෙනවා. හරි මම දල වශයෙන් නිකන් අඳින්නම්. එතකොට බැක්ටීරියාවක් ගත්තාම බැක්ටීරියාවකගේ මෙන්න මෙහෙම පිටතින්ම පිහිටලා තියෙනවා ඔය විදිහට සෛල බිත්තිය. හරිද? ඒ සෛල බිත්තියට ඇතුළතින් පිහිටලා තියෙනවා ප්ලාස්ම පටලය. අර සාමාන්‍ය ශාක සෛලයක තියෙන අන්න ඒ වගේ සෛල රටාවක් තියෙන්නේ. හරිද? පිටතින්ම පිහිටලා තියෙනවා සෛල බිත්තිය. ඊට පස්සේ ඒකට ඇතුළතින් පිහිටලා තියෙනවා ප්ලාස්ම පටලය. එතකොට පිටතින් පිහිටලා තියෙන සෛල බිත්තිය පෙප්ටිඩොග්ලයිකෑන් කියන සංයෝගයෙන් නිර්මාණය වෙලා තියෙන. පෙප්ටිඩොග්ලයිකෑන් කියන මෙන්න මේ සංයෝගයෙන් තමයි මේ සෛල බිත්තිය නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් අපි ශාක සෛලයක ගත්තොත් නම් සෛල බිත්තිය හැදිලා තියෙන්නේ මොනවාගෙන්ද? ශාක සෛලයක සෛල බිත්තිය හැදිලා තියෙන්නේ සෙලියුලෝස් වලින්. හැබැයි දැන් මේ බැක්ටීරියාවක සෛල බිත්තිය ගත්තාම පෙප්ටිඩොග්ලයිකෑන් කියන මේ රසායනික සංයෝගයෙන් තමයි මෙයාගේ මේ පිටත ආවරණය නිර්මාණය වීම සිද්ධ වෙලා තියෙන්නේ. පැහැදිලිද? ඊට අමතරව මේ බැක්ටීරියා සෛලවල ආරක්ෂාව සඳහා මේ සෛල බිත්තියට පිටතින් ප්‍රාවරය කියලා තව ව්‍යුහයක් පිහිටලා තියෙනවා. හරි? සෛල බිත්තියට පිටතින් තව ව්‍යුහයක් පිහිටලා තියෙනවා ප්‍රාවරය කියලා. මම ඊළඟ රූප සටහන අඳිනවා ලොකුවට. එතකොට අපි බලමු. හරි? ඒ ප්‍රාවරය මගින් සිද්ධ කරන්නේ බැක්ටීරියාවට ආරක්ෂාව සපයනවා. හරිද? බාහිර බලපෑම් මගින් බැක්ටීරියාවට සිදුවන අහිතකර ඒ තත්වයන් පාලනය කිරීම සඳහා මේ ප්‍රාවරය කියන එක වැදගත් වෙනවා. හරිද? මෙන්න මේ බැක්ටීරියාවේ සෛල බිත්තියට පිටතින් බොහෝ දුරට ප්‍රාවරය එහෙම නැත්නම් අපි ඔක කෝෂ්ඨය කියලාත් කියනවා. හරිද? කෝෂ්ඨය එහෙම නැත්නම් ප්‍රාවරය කියලා ව්‍යුහයක් පිහිටනවා. ඒක වැදගත් වෙනවා මේ බැක්ටීරියා සෛලයට පිටස්තර බලපෑම් ඇති වෙන එක පාලනය කර ගැනීම සඳහා. එතකොට බැක්ටීරියාවක් ගත්තාම පොදුවේ බැක්ටීරියා ගත්තාම ඔන්න ඔය වගේ ලක්ෂණ ටිකක් තමයි අපිට බැක්ටීරියාවක කතා කරන්න වෙන්නේ. පළවෙනි එක තමයි බැක්ටීරියා ප්‍රාග්න්‍යෂ්ටිකයි. ඒ කියන්නේ එයාට සංවිධානාත්මක න්‍යෂ්ටියක් අන්තර්ගත වෙන්නේ නැහැ. ඊට පස්සේ ගත්තාම එයාලා බොහෝ දුරට ඒකසෛලිකයි. හරි? බොහෝ දුරට ඒකසෛලිකයි. සමහර අවස්ථාවලදී අපි දකිනවා ඒකසෛලික කට්ටිය ගොඩක් එකට එකතු වෙලා ඝන ආවාස හදනවා. අපි කියන කොලනියක් හදනවා කියලා. හරි? එයාගේ සෛල බිත්තිය ගත්තාම පෙප්ටිඩොග්ලයිකෑන් කියන රසායනික සංයෝගයෙන් තමයි එයාගේ සෛල බිත්තිය නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ සෛල බිත්තියේ ඇතුළතින් ප්ලාස්ම පටලය පිහිටලා තියෙනවා. මම මේ සෛල බිත්තියේ ඇතුළතින් තියෙන ව්‍යුහය සහ මේ බැක්ටීරියාවල විශේෂතා ගොඩක් තියෙනවා. තව ඒ ටික මම ඉස්සරහට කියන්නම්. ඊට පස්සේ මෙයාගේ ගත්තාම මෙයා ප්‍රතිජීවක ඖෂධ වලට සංවේදී වෙනවා. ඒ කියන්නේ ප්‍රතිජීවක ඖෂධ හමුවේ මෙයාගේ මේ ක්‍රියාකාරීත්වය අඩපණ වෙනවා. ඊට පස්සේ ගත්තාම අපිට සාමාන්‍ය ජීවීන්ට ජීවත් වීමට නොහැකි කටුක ආන්තික පරිසර පද්ධතිවල මෙයාලට ජීවත් වීමේ හැකියාව තියෙනවා. ඔන්න ඔය වගේ පොදු ලක්ෂණ ටිකක් අපිට ගන්න පුළුවන් බැක්ටීරියාවක ලක්ෂණ යටතේ. පැහැදිලිද? බැක්ටීරියාවක ලක්ෂණ යටතේ ඔන්න ඔය කියන පොදු ලක්ෂණ ටික අපිට ගන්න පුළුවන්. තේරුණාද? හරි. දැන් ඊට පස්සේ අපි ඉස්සලා ටියුට් එකේ බලලා මේක මොනවද කියන්නේ කියලා.
අපි ඉස්සලා ටියුට් එකේ බලමු මොනවද කියන්නේ කියලා බැක්ටීරියා ගැන. ඊට පස්සේ ඔය අපිට මේ බැක්ටීරියා ඔය හැඩය අනුව වර්ගීකරණයක් කරනවා. ඒක බලන්න තියෙන්නේ. හරි. පෙරලා ගන්නකො ටියුට් එකේ පිටු අංක 5. ළමයි නිබන්ධ ටියුට් එක නැති කවුද ඉන්නේ? මේ ටියුට් එක කවුරු හරි දැන් මම මේ සතියේ ඔක්කොම වගේ දුන්නා. තාම කවුරු හරි හම්බෙච්ච නැති කෙනෙක් ඉන්නවා ටියුට් එක. මේක ජෛව ලෝකයේ පාඩමේ ටියුට් එක. මේ ටියුට් ඉවරයි. ටියුට් ගහපුවා ඉවරයි. ආයෙ වන් මේ ගහ print කරන්න ඕනේ. මට චුට්ටක් කියන්න කාටද නැත්තේ ටියුට් තව? ආයතන වල දරුවෝ ඔක්කොම අරගෙන ඉවරද? අනේ කවුරු හරි ඉන්නවනම් මැසේජ් එකක් හරි දාලා තියන්න. මොකද ටියුට් ඉවර වෙලා තියෙන්නේ. ටියුට් ඉවරයි. ඊයේ මේ ළමයි දෙන්නෙක්ට දුන්නා. එතනින් ටියුට් ටික ඔක්කොම ඉවර වුණා. මේ පාඩමේ ටියුට් එක ඉවරයි. ටියුට් මේ 80ක් විතර ගැහුවා. 80ම ඉවරයි. මේ දැන් ඉතින් මෙතන ඉන්නේ 52යි. ටියුට් නම් ගන්නවා. ටියුට් ගත්තට සමහර එවුන් පන්තියේ එන්නේ ලයිව් එකට එන්නේ රෙකෝඩින් එක බලලා නිකන් ඉන්නවා. එහෙම එපා. රෙකෝඩින් එක දාන්න ළමයි ටිකක් පරක් වෙනවා. දැන් ගිය සතියේ රෙකෝඩින් එක මම මේ වෙනකන් දාලා නැහැ. එකක් මේ පහුගිය දවස් ටිකේ මේ වැස්සත් එක්ක කනෙක්ෂන් අවුල තිබ්බා. ඉතින් අර වැසි නිකන් 아무තු තත්ත්වයක් නේ පහුගිය දවස් ටිකේ තිබ්බේ. ඒකත් එක්ක මේ සිග්නල් අවුල් ගිහිලා තිබ්බේ. ඉතින් ඒ දාන්න ප්‍රමාණවත් මදි. සිග්නල් මදි මේ දාන්න වීඩියෝ එක. ඉතින් ඒ වගේ ගැටලුකාරී තත්ත්වයන් ආවොත් පහු වෙනවා. ඒ නිසා පුළුවන් තරම් මේ ලයිව් ක්ලාස් එකට ජොයින් වෙන්න. මම අනිවාර්යෙන් රෙකෝඩින් එක දෙනවා. නමුත් ඉතින් ඒක මේ දවස් දෙකක් ඇතුළත දෙනවා, දවස් 3ක් ඇතුළත දෙනවා කියලා මට පොරොන්දු වෙන්න බෑ. මොකද තියෙන තත්ත්වයත් එක්ක එක එක ඒ දේ පාරිසරික ලක්ෂණ වෙනස් වුණොත් සිග් කනෙක්ෂන් අවුල් යනවා. එහෙම වෙච්චාම රෙකෝඩින් එක දාන්න පහු වෙනවා. දැන් ගිය සතියේ බලය පාඩමේ 10 වසරේ කට්ටියගේ බලය පාඩමේ රෙකෝඩින් එක දාලා නැහැ. මේ ජෛව ලෝකයේ පාඩමේ පළවෙනි කොටස දාලා නැහැ. මිශ්‍රණ පාඩම දාලා නැහැ 9 වසරේ කට්ටිය. මේ 11 වසරේ කට්ටියගේ. එතකොට තව වීඩියෝ 3ක් තියෙනවා දාන්න. පේපර් ක්ලාස් එකේ එක විතරයි දාගන්න පුළුවන් උනේ. අනිත් ඒවා දාගන්න බැරි වුණා. ඒ හින්දා මේ පුළුවන් තරම් ලයිව් පන්තියට සම්බන්ධ වෙන්න. හරි. ලයිව් එකට පුළුවන් තරම් සම්බන්ධ වෙන්න බැරිම හේතුවක් වුණොත් රෙකෝඩින් එක බලන්න. ඒක ප්‍රශ්නයක් නෑ. ඒක ගැටලුවක් නෑ. ඉතින් මේ පුළුවන් තරම් ලයිව් එකට එන්න. හරි. හරි. මට කියන්නකෝ දැන් මේ ටියුට් එක නැත්තේ කාටද? ඉක්මනට කියන්නකෝ ඉක්මනට කියන්න. පොඩ්ඩක් අර මාක් එකක් දාන්න මට චුට්ටක් බලා ගන්න ඊට පස්සේ ආයෙ print කරන්න. තව කාටද මේක නැත්තේ? මේකමයි ටියුට් එක නැතුව වැඩේ යන්න බෑ ළමයි ඈ. මොකද මේකනේ සම්පූර්ණ නෝට් එක තියෙන්නේ. නිකන් ඔයාලා අහගෙන හිටියා කියලා වැඩක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට පස්සේ ආයෙ මතක තියාගන්න හරි එහෙම කරන්නත් බෑ. එහෙම කරන්න බෑ. හරි අනිවාර්යෙන් ටියුට් එක තියෙන්න ඕනේ ළඟ. PDF ඉල්ලන්න එපා. PDF දෙන්නේ නැහැ. සමහර කට්ටිය PDF ඉල්ලනවා දෙන්නේ නැහැ PDF. හරි. බැක්ටීරියා අධිරාජධානිය. හරි හරි මේ අලුතෙන් සම්බන්ධ වෙච්ච කට්ටිය ඉන්නවා මේ එයාලට මේ ටියුට් දෙනවා. හරි ඒ කට්ටිය මේ මැසේජ් එකක් දාලා තියන්න මේ එයාලට ටියුට් ටික පෝස්ට් කරන්නම්. හරි මම ඒ අලුතෙන් සම්බන්ධ වෙලා ඉන්න කට්ටිය මාක් කරලා තියෙන්නේ. මම ඇහුවේ අර පෝල් ක්ලාස් වල එහෙම තාම කාට හරි නැද්ද කියලා. මේ කවුද මම කියලා දාලා තියෙනවා මේ NCSAT අනේ මම නම දන්නේ නම ගහන්න ඔයාගේ. මේ අර NCST මොකක්ද මම එකක් ගහලා තියෙනවා මේ නම ගහන්නකො මම නම දන්නේ මම ඔයාගේ නම මාක් කරගෙන තියනවද නැද්ද දන්නේ ඔය අලුතෙන් සම්බන්ධ වෙච්ච කට්ටියගේ මම නාම මාක් කරලා තියෙන්නේ මේ ටියුට් යවන කට්ටියට ඒ ටික දාන්න පොඩ්ඩක් නම ගහන්න NASATAUG 122 කියලා ගහලා දෙනවා මොකಾದ මන් දන්නේ හරි දැන් බලන්න බැක්ටීරියා අධිරාජධානිය ටියුට් නැති අය ඉල්ල ගන්න හරි මොකද ඕකේ තමයි සම්පූර්ණ නෝට් එක තියෙන්නේ හරි බලන්න පළවෙනි එක ප්‍රාග්ඥාෂ්ටික ශෛලීය සංවිධානයකි. හරිනේ ප්‍රාග්ඥාෂ්ටික ශෛලීය සංවිධානයක් කියන්නේ මොකක්ද කියලා දුන්නා. වරහන් ඇතුළේ ලියන්න මෙහෙම. එතන වරහන් ඇතුළේ ලියන්න මෙහෙම. සංවිධානාත්මක න්‍යෂ්ටියක් නොමැත. සංවිධානාත්මක න්‍යෂ්ටියක් නොමැත. ඒ වගේ කට්ටිය තමයි අපි කියන්නේ ප්‍රාග්ඥාෂ්ටිකයෝ කියලා. සංවිධානාත්මක න්‍යෂ්ටියක් නොමැත. සංවිධානාත්මක න්‍යෂ්ටියක් නොමැත. සංවිධානාත්මක න්‍යෂ්ටියක් නොමැත. හරි ඒ කියන්නේ යාලට පටල එහෙම නැහැ. පටල නැහැ. නිම්සරට මම ටියුට් එක දෙනවා. නිම්සර හවස මැසේජ් එකක් දාලා තියන්නේ මට එදා ඔයා කියපු එක අමතක වුණා. මට හවස මැසේජ් එකක් දාලා තියන්න මම ඔයාට මෙව එක දෙන්නම්. මේ මට ඔයා එදා කියපු එක අමතක වුණා. හරි. ඒකේ වරහන් ඇතුළේ ලියා ගන්න හරිය නේද? සංවිධානාත්මක න්‍යෂ්ටියක් නොමැත. නිම්සර මතක් කරලා මැසේජ් එකක් දාන්න මට එදා ඔයා මේ කතා කරලා කිව්වට පස්සේ මම එදා වැඩක හිටියේ මට අමතක වුණා ඊට පස්සේ ආයේ.
සංවිධානාත්මක න්‍යෂ්ටියක් නොමැත. හරි. දෙවෙනි එක බලන්න මොකද්ද කියන්නේ? බොහෝ බැක්ටීරියා ඒකසෛලිකයේ ඇතැම් විශේෂ සෛල කිහිපයක් හෝ රාශියක් සම්බන්ධ වී ඝනාවාස සාදයි. හරිනේ. එතන ඔය කොලනි කියලා කියනවා අපි. එතකොට එහෙනම් ඔන්න බොහෝ බැක්ටීරියා ඒකසෛලිකයි සමහරලාට ඔක්කොම එකතු වෙලා ඝනාවාසයක් හදනවා. ඒතකොට අන්වීක්ෂීය වේ. හරිනේ. පියවියසින් අපිට නිරීක්ෂණය කරන්න බෑ. හතරවෙනි එක වාසස්ථාන විවිධය පෘථිවියේ ඇති සියලුම පරිසර පද්ධති වලින් ශූන්‍යෂ්ටිකයන්ට ජීවත් විය නොහැකි ආන්තික එහෙම නැත්නම් කටුක පරිසරවලවත් ජීවත් වේ. පෘථිවියේ විශාලම ව්‍යාප්තියක් ඇති ජීවීන් වේ. හරිනේ. පෘථිවියේ අපිට ඕනේ පරිසර පද්ධතියක මෙයාලව හඳුනා ගන්න පුළුවන්. වරහන් ඇතුලේ අපි පරිසර පද්ධති ටිකක් දාගමු. ලියා ගන්න. ගිනි කඳු, උණුදිය උල්පත්, ගිනි කඳු, උණුදිය උල්පත්, ගිනි කඳු, උණුදිය උල්පත්. ඊට පස්සේ ගත්තාම ලවණකාමී පරිසර, ලවණකාමී කියන්නේ සාගරවල ලවණකාමී පරිසරවල සාගර පත්ලේ පවා මෙයාලා ඉන්නවා. ලවණකාමී පරිසරවල හරි ලවණකාමී පරිසරවල ඊට පස්සේ ද්‍රවාසන්න ප්‍රදේශවල අයිස් සහිත ප්‍රදේශවල ද්‍රවාසන්න උත්තර ද්‍රව දක්ෂිණ ද්‍රව ඒ ප්‍රදේශවල ද්‍රවාසන්න ප්‍රදේශවල හරි ඔන්න ඔය විදිහට මේ පුළුල් ව්‍යාප්තියක් තියෙනවා. දැන් අපිට මේ පරිසර පද්ධති වල ඇත්තටම ජීවත් වෙන්න අපහසුයිනේ. අපි වල කියනවා ආන්තික පරිසර කියලා විද්‍යාවේදී. හරි. ඊට පස්සේ පස්වෙනි එක බලන්න සෛල බිත්තිය පෙප්ටිඩොග්ලයිකෑන් වලින් සෑදී ඇත. හමක් කරගන්නකො ඒක පෙප්ටිඩොග්ලයිකෑන්. ඒ කියන්නේ රසායනික සංයෝගයක්. පෙප්ටිඩොග්ලයිකෑන් කියන්නේ. එතකොට මේ පෙප්ටිඩොග්ලයිකෑන් කියන රසායනික සංයෝගයෙන් තමයි මෙයාලගේ සෛල බිත්තිය නිර්මාණය වීම සිද්ධ වෙලා තියෙන්නේ. ඒක මාක් කරගන්න. ඊට පස්සේ කියනවා මේවා කුඩා පෙප්ටයිඩ දාම සහ පොලිසැකරයිඩ වලින් සෑදී යුක්තය නෙමෙයි සෑදී ඇත. පොඩි ටයිපින් මිස්ටේක් එකක් තියෙනවා. යුක්තය කියන කැලේම කපලා එතන ඇත කියලා ලියාගන්න. පොලිසැකරයිඩ වලින් සෑදී ඇත. හරි. ඊට පස්සේ 6 වෙනි එක ප්‍රතිජීවක වලට සංවේදී වේ. මම කියවා. ප්‍රතිජීවක ඖෂධ හමුවේ මෙයාලගේ මේ වර්ධනය විනාශ වෙනවා. එනම් ප්‍රතිජීවක මගින් වර්ධනය නිෂේධනය වේ. හරි. බලන්නකෝ එන්න බැක්ටීරියා කීපයක් උදාහරණ විදිහට දීලා තියෙනවා. සයන බැක්ටීරියා, හරිත සල්ෆර් බැක්ටීරියා සහ දම් සල්ෆර් බැක්ටීරියා. ඔයිට වඩා තව බැක්ටීරියා ගොඩක් ඉන්නවා ළමයි. ඔතන ඔය මූලික වශයෙන් මේ 3 දෙනෙක්ගේ නම් විතරයි දීලා තියෙන්නේ. හරි. ඔය සයන බැක්ටීරියා වල එහෙම විශාල විවිධත්වයක් තියෙනවා. ඔයාලට වෙනම සයන බැක්ටීරියා ගැන නෑ. ඔයාලගේ නිර්දේශයේ පුළුවන් නම් ඔයාලා Google එකෙන් එහෙම ඕවා හොයන්න. සයන බැක්ටීරියා වල එහෙම විශාල විවිධත්වයක් තියෙනවා. කියන්නේ එක එක විදිහේ සයන බැක්ටීරියා අපිට ස්වභාවිකව හම්බ වෙනවා. හරි. දැන් ඊට පස්සේ ළමයි ඊළඟ කොටස අපි මේ බැක්ටීරියා වර්ගීකරණය කරනවා ළමයි හැඩය අනුව. හරිද? බැක්ටීරියා අපි වර්ග කරනවා හැඩය අනුව. ප්‍රධාන වශයෙන් කොටස් 3ක්. හරිද? අපි බැක්ටීරියා වර්ග කරනවා හැඩය අනුව ප්‍රධාන වශයෙන් කොටස් 3කට. පළවෙනි එක තමයි ගෝලාකාර බැක්ටීරියා. හරිද? ගෝලාකාර බැක්ටීරියා අපි කොකයි කියලා කියනවා. හරි? කොකයි. කොකස් කියලා ගන්නවා. ඕකේ අර නම කියනකොට මම එක් කියන්න ඉස්සරහට එන්නේ කොහොමද කියලා කොකයි කියලා කියනවා. ගෝලාකාර බැක්ටීරියා. ඊට පස්සේ තියෙනවා ළමයි දණ්ඩාකාර බැක්ටීරියා. ඒ කියන්නේ එයා නිකන් දණ්ඩක ස්වරූපයෙන් පිහිටලා තියෙන. දිගටි ස්වරූපයකින් පිහිටලා තියෙන. ඒ වගේ කට්ටියට අපි කියනවා දණ්ඩාකාර බැක්ටීරියා. අපි කියනවා බැසිලස්. නැත්නම් ඔක සිලින්ඩරාකාර බැක්ටීරියා කියලාත් කියනවා. හරි? සිලින්ඩරාකාර කියලාත් කියනවා. සිලින්ඩරාකාර. හරිද? සිලින්ඩරාකාර කියලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ එහෙම නැත්නම් යෂ්ටි හැඩති කියලාත් කියනවා. යෂ්ටිය කියලාත් කියන්නේ ඔය දැන් අපි යෂ්ටියක් කියලා කියන්නේ නිකන් පොල්ලක් වගේ දිග දණ්ඩක් වගේ එකක් නේ. හරි. ඊට පස්සේ තව වර්ගයක් ඉන්නවා. ඒ තමයි සර්පිලාකාර. ඒ කියන්නේ නිකන් ස්ප්‍රීන් එකක් වගේ. ස්ප්‍රීන් එකක් වගේ හැඩයට තියෙන බැක්ටීරියා. හරි. මාක පෙන් වල තින්ත ඉවරලා තිබ්බේ. හරි. මාක පෙන් දෙකක් හම්බුණා. හරි අහගන්න. ගෝලාකාර බැක්ටීරියා, දණ්ඩාකාර බැක්ටීරියා, එහෙම නැත්නම් සිලින්ඩරාකාර බැක්ටීරියා, එහෙම නැත්නම් අපි කියනවා යෂ්ටි හැඩති බැක්ටීරියා. හරි. ඊට පස්සේ මේකේ ඊළඟ අවස්ථාව තමයි සර්පිලාකාර බැක්ටීරියා. හැඩය අනුව වර්ගීකරණය. සර්පිලාකාර බැක්ටීරියා. හරිද? අපි කියනවා ස්ප්‍රිලුම් කියලා. හරිද? ස්ප්‍රීන් එකක් වගේ නිකන්. සර්පිලාකාර හැඩයට තියෙන මෙන්න මේ වගේ ස්ප්‍රීන් එකක් වගේ මෙන්න මේ වගේ හැඩයට තියෙන බැක්ටීරියාව. හරිද? එතකොට ඔන්න ඔය විදිහට
ඔන්න ඔය විදිහට අපි බැක්ටීරියා හැඩය අණුව වර්ගීකරණය කරනවා ප්‍රධාන වශයෙන් කොටස් තුනකට. ගෝලාකාර බැක්ටීරියා අපි එහෙම නැත්නම් කියන කොකයි. හරි ඊට පස්සේ සිලින්ඩරාකාර බැක්ටීරියා එහෙම නැත්නම් දණ්ඩාකාර බැක්ටීරියා එහෙම නැත්නම් යෂ්ටි හැඩති බැක්ටීරියා. හරි. එයාලා එතකොට නිකන් දිගටි ස්වරූපයකින් සමන්විත වෙනවා. මේ වගේ දණ්ඩාකාර ස්වරූපයකින් සමන්විත වෙන්නේ. හරි. එයාලට එතකොට අපි කියනවා සිලින්ඩරාකාර හැඩති එහෙම නැත්නම් දණ්ඩාකාර හැඩති බැක්ටීරියා කියලා. හරි. එයාලගේ අපි එයාලව හඳුන්වනවා බැසිලස් විශේෂ කියලා. බැසිලස් කියලා අපි කියනවා. බැසිලස්. හරිද? දණ්ඩා ගෝලාකාර කට්ටියට කොකයි කියලා කියනවා. හරි. දණ්ඩාකාර එහෙම නැත්නම් සිලින්ඩරාකාර එහෙම නැත්නම් යෂ්ටි හැඩති කට්ටියට අපි කියනවා බැසිලස් ආකාර කියලා. හරිද? ඊට පස්සේ සර්පිලාකාර. ඒ කියන්නේ ස්ප්‍රීන් එකක් පිහිටලා තියෙනවා වගේ ස්ප්‍රිලම් කියලා අපි කියනවා. හරි. එතකොට ඔන්න ඔය විදිහට මෙයා අපි හැඩය අණුව ප්‍රධාන වශයෙන් කාණ්ඩ තුනකට වර්ගීකරණය කරනවා. ඊට පස්සේ ගත්තාම දැන් මේ ගෝලාකාර බැක්ටීරියා සහ දණ්ඩාකාර බැක්ටීරියා කියන කට්ටිය ආයේ කොටස් වලට බෙදෙනවා. හරිද? ගෝලාකාර බැක්ටීරියා සහ දණ්ඩාකාර බැක්ටීරියා කියන කට්ටිය නැවත කොටස් වලට අපි කොටස් කීපයකින් හඳුනා ගන්නවා. හරි? එක ගෝලාකාර බැක්ටීරියාවක් තියෙනවා නම් අපි මෙයාට කියන නම දන්නවද මොකක්ද කියලා? අපි කියනවා මොනොකොකයි කියලා. හරි? මොනොකොකාද නෙමෙයි මොනොකොකයි. මොනොකොකයි කියලා අපි කියනවා. හරි? එක බැක්ටීරියාවක් විතරක් තියෙනවා. ඒ කියන්නේ එක සෛලයක් විතරක් ගෝලාකාරව තියෙනවා. අපි කියනවා මොනොකොකයි කියලා. හරි? ඊට පස්සේ දෙන්නෙක් ඉන්නවා නම් ගෝලාකාර දෙන්නෙක් සෙට් වෙලා ඉන්නවා නම් දැන් අපි කියවනේ සමහර වෙලාවට ඒක සෛලික බැක්ටීරියා කිහිපයක් එකතුලා ඝනාවාස හදන්න පුළුවන් කියලා. අන්න එතකොට ඒ වගේ මේ දෙන්නෙක් පිහිටලා ඉන්නකොට අපි කියනවා ඩයිප්ලොකොකස් කියලා. හරිද? අපි ඒ වගේ කට්ටියට කියනවා ඩිප්ලොකොකස්. දෙන්නෙක් ඩිප් කියන ඩි කියන එකේ අදහස දෙකක් වගේ කියන එක. ඩිප්ලොකොකස් කියලා අපි කියනවා. කොකස් ඩිප්ලොකොකස්. මෙතන කොකයි. හරි? එක්කෙනෙක් ඉන්නකොට අපි කියන්නේ කොකයි මොනොකොකයි. දෙන්නෙක් ඉන්නකොට අපි කියනවා ඩිප්ලොකොකස්. හරි? ඊට පස්සේ රේඛීයව පිහිටලා තියෙනවා නම් මේ විදිහට සෛල ගොඩක්. හරි? ගෝලාකාර සෛල ගොඩක් මේ විදිහට රේඛීයව පිහිටලා තියෙනවා අපි හතරක් අඳිමු. පහක් අඳිමුකෝ. හරි? මේ වගේ කට්ටියට කියනවා අපි ස්ට්‍රෙප්ටොකොකස් කියලා. ස්ට්‍රෙප්ටොකොකස්. මේ වගේ අයට අපි කියනවා ස්ට්‍රෙප්ටොකොකස්. අපි දැන් මේ ගෝලාකාර හැඩය අනුව බැක්ටීරියා වර්ගීකරණය කරගෙන යන්නේ. හරි? එකක් තියෙනවා නම් අපි කියනවා මොනොකොකයි කියලා. දෙන්නෙක් ඉන්නවා නම් අපි කියනවා ඩිප්ලොකොකස් කියලා. රේඛීය වශයෙන් මෙහෙම ගෝලාකාර කට්ටියක් ඉන්නවා නම් අපි කියනවා ස්ට්‍රෙප්ටොකොකස් කියලා. පැහැදිලිද? ඊට පස්සේ තව තියෙනවා මෙන්න මෙහෙම කාණ්ඩයක්. තව තියෙනවා මෙන්න මෙහෙම ගෝලාකාර කට්ටියක් නිකන් එකට රොත්තක් වගේ එකතු වෙලා මෙන්න මේ විදිහට. මේ විදිහට පිටලා දෙනවා ගෝලාකාර කට්ටිය ගොඩක්. හරි? අපි මේ වගේ කට්ටියට කියනවා ස්ටැෆ්ලොකොකස් කියලා. හරිද? ඔයාලා ඔය නම් මතක තියාගන්න අවශ්‍ය නැහැ. හරි මම මේ නිකන් අර වර්ගීකරණය තියනවා කියලා කියන්නේ ස්ටැෆ්ලොකොකස්. දෙමදිනේ. මෙතනින් ලියන්නම් ස්ටැෆ්ලොකොකස්. හරිද? ස්ටැෆ්ලොකොකස් කියලා කියනවා අපි ඒ වගේ කට්ටියට. එයාලා ගෝලාකාරයි. එයාලා ගොන්නක් වගේ එකට එකතු වෙලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ මෙන්න මෙහෙම තියෙන බැක්ටීරියා තියෙනවා. 4 දෙනෙක් මෙන්න මෙහෙම එකතු වෙලා. 4 දෙනෙක් මෙන්න මෙහෙම එකතු වෙලා. ඊට වඩා නෑ 4ට වඩා නෑ 4 දෙනෙක් එකතු වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහට 4 දෙනෙක් එකතු වෙලා තියෙනවා. හරි? ඔය විදිහට 4 දෙනෙක් එකතු වෙලා තියෙනවා. අපි මෙයාලට කියනවා ටෙට්‍රාකොකස් කියලා. ටෙට්‍රාකොකස් කියලා අපි කියනවා. හරි? ටෙට්‍රාකොකස් කියලා අපි කියනවා. හරිද? එක්කෙනෙක් ඉන්නවනම් මොනොකොකයි, දෙන්නෙක් ඉන්නවනම් ඩිප්ලොකොකස්, ඊට පස්සේ රාශියක් දිගට ඉන්නවනම් ස්ට්‍රෙප්ටොකොකස්, ගොන්නක් එකට එකතු වෙලා තියෙනවා නම් ස්ටැෆ්ලොකොකස්, 4 දෙනෙක් මෙහෙම පිටලා තියෙනවා නම් අපි කියනවා ටෙට්‍රාකොකස් කියලා. ඊට පස්සේ බැක්ටීරියා 7ක් තියෙනවා නම් සෛල. හරිද? මෙන්න මේ විදිහට බැක්ටීරියා සෛල 7ක් තියෙනවා නම් ඒකේ හැඩයක් තියෙනවා. මෙන්න මේ වගේ බැක්ටීරියා 1යි 2යි 3යි නිකන් මලක් වගේ. තුනයි 4යි. හරිද? ඔය විදිහට 4යි. ඊට පස්සේ මෙතනින් ගියපම 5යි, මේ පැත්තෙන් 6යි, මැද 1යි 7යි. ඔන්න ඔය වගේ නිකන් මලක් වගේ තියෙනවා නම් 1යි 2යි 3යි 4යි 5යි 6යි. මේ ඇතුලෙන් තියෙන්නේ. මෙයත් ඇතුලෙන් තියෙන්නේ මේ. හරිද? ඔන්න ඔය වගේ 7ක් තියෙනවා නම් අපි මේ වගේ කට්ටියට කියනවා සාසිනේයි කියලා.
හරි. සාසිනේ සාසිනේ බැක්ටීරියා සාසිනේ කියලා අපි කියනවා. හරිද? එතකොට ඔන්න ඔය විදිහට මේ අපි ගෝලාකාර බැක්ටීරියා කාණ්ඩ කිහිපයකින් අපිට හම්බ වෙනවා. හරි, ඔව මතක තියාගන්න අවශ්‍ය නැහැ. මම මේ වැඩිදුර දැනුමටත් එක්ක කියන්නේ. හරි. අපිට මෙන්න මේ විදිහට ගෝලාකාර බැක්ටීරියා ආකාර කිහිපයක් හම්බ වෙනවා. මම මේක 1 2 කියලා ලකුණු කරන්නම්. 1 2 3 4 5 මෙයා 6. හරි. එතකොට ඔන්න ඔය විදිහට අපිට මොනොකොකයි, ඩිප්ලොකොකස්, ස්ට්‍රෙප්ටොකොකස්, ස්ටැෆ්ලොකොකස්, ටෙට්‍රාකොකස් සහ ඊට පස්සේ සාසිනෙයි කියලා අපිට මේ විදිහට බැක්ටීරියා, ගෝලාකාර බැක්ටීරියා නැවත කාණ්ඩ කිහිපයක් යටතේ හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ දණ්ඩාකාර බැක්ටීරියා ප්‍රධාන හැඩ තුනයිනේ. පළවෙනි හැඩය ගෝලාකාර, ඊට පස්සේ දණ්ඩාකාර, එහෙම නැත්නම් යෂ්ටි හැඩති. ඊට පස්සේ ගත්තාම තුන්වෙනි එක සර්පිලාකාර. එතකොට ගෝලාකාර එක තමයි මේ විදිහට කාණ්ඩ 6කට බෙදුනේ. ඊට පස්සේ ගත්තාම දණ්ඩාකාරයකෙත් අපිට මොනොබැසිලස්, ඩිප්ලොබැසිලස් ඔය විදිහට ඒකෙත් ඔය වගේ කාණ්ඩ කීපයක් හඳුනා ගන්න පුළුවන්. ඒකේ ඔය තරම් නෑ. නමුත් ඒකෙත් ඔය විදිහට අපිට කාණ්ඩ කීපයක් හඳුනා ගන්න පුළුවන්. පැහැදිලිද කියපු එක? ඊට පස්සේ සර්පිලාකාර බැක්ටීරියා ගත්තාම සර්පිලාකාර බැක්ටීරියා වලත් තියෙනවා කොමා හැඩති බැක්ටීරියා. හරිද? ඊට පස්සේ ස්පයිරොකීට් කියලා එකක් තියෙනවා. ඒ ස්ප්‍රිලොම් කියලා එකක් තියෙනවා. හරි? මම මේ ටික ඔයාලා ඇඳලා ඉවර වුණාට පස්සේ ඒ ටික ලියන්නම්. හරි? සර්පිලාකාර බැක්ටීරියා කාණ්ඩ තුනකට බෙදෙනවා. කොමා හැඩති බැක්ටීරියා. එහෙම නැත්නම් අපි කියනවා විබ්‍රියෝ කියලා. හරිද? ඊට පස්සේ ස්ප්‍රිලොම් කියලා නිකන් ස්ප්‍රීන් එක වගේ තියෙන එකක් තියෙනවා. ඊට පස්සේ ගත්තාම ආයේ ස්පයිරොකීට් කියලා එකක් තියෙනවා. තරංගයක් වගේ බැක්ටීරියාව. මම ඒක අඳින්න රූප සටහන. එතකොට අපි බලමු. හරි, සිලින්ඩරාකාර කට්ටියත් මොන බැසිලස්, ඩිප්ලොබැසිලස් සහ ස්ට්‍රෙප්ටොබැසිලස් කියලා කාණ්ඩ තුනක් තියෙනවා. අපි ඒක ඊළඟට බලමු මේ ටික කතා කරලා ඉවර වුණාට පස්සේ. හරි. බලන්නකො ඊට පස්සේ බැක්ටීරියා වුණ මාතෘකාව තියෙනවා. පොයින්ට් එකක් විදිහට කියනවා නම් ඒකසෛලික හෝ බහුසෛලික වේ. බැක්ටීරියා දිගින් මයික්‍රෝමීටර 5කට වඩා වැඩි නොවේ. මේවා මූලික හැඩයන් තුනක් ගනී. හරි, ඔතන ඔය ළමයි මයික්‍රෝමීටර 5ක් කියලා තියෙන තැන ඒක ප්‍රොනවුන්ස් කරගන්න දන්නේ නැත්නම් පැන්සලෙන් වගේ ලියා ගන්න. මයික්‍රෝ. ඔය මෙන්න මේකෙන් අදහස් වෙන්නේ මයික්‍රෝ. මෙන්න මේ සංකේතයෙන් අදහස් වෙන්නේ මයික්‍රෝ. හරි, එතන ඔය ප්‍රොනවුන්ස් කරගන්න ඔයාලට ආයෙ බැරි වුණොත් පස්සේ වෙලාවක බලද්දී එතන වරහන් ඇතුළේ ලියා ගන්න ඔය 5 කියන තැන මයික්‍රෝ කියලා. හරි, එතන ඕනනම් එයාගේ විශාලත්වය සාමාන්‍ය මීටර වලින් ලියා ගන්න. මෙන්න මෙහෙම එන්නේ. මීටර ඔන්න ඔච්චරයි. මීටර ඔන්න ඔච්චරයි. ඒතකොට හිතන්න කොච්චර චූටිද කියලා. හරි, මයික්‍රෝන මීටර කියන එක සාමාන්‍ය මීටර වලට හැරෙවොත් එහෙම ඔන්න ඔය විශාලත්වයක් එන්නේ. ඔය මයික්‍රෝන වගේ ඒකක ගන්න ළමයි අපි කුඩා, ඒ කියන්නේ ඊටාම කුඩා මේ විශාලත්වයන් තියෙන ඒවා ඉදිරිපත් කිරීම සඳහා තමයි අපි ඊටාම කුඩා මේ ඒකක පාවිච්චි කරන. මයික්‍රෝ කියලා කියන්නේ 10 ඍණ 6ක් කියන එක. ඒ කියන්නේ එකේ ඉලක්කම මිලියනයකින් බෙදලා තියෙන ලක්ෂ 10කින්. හරිද? ඒව ඔයාලට අවශ්‍ය නැහැ ඔය ඒකක පරිවර්තන ගැන. නිකන් අරක ලියා ගන්න. ආය ටියුට් එක බලද්දී ආය මතක් වුනේ නැත්තම් එහෙම. එහෙනම් හරි. ඊට පස්සේ බලන්න එතකොට ඔන්න හැඩයන් තුනක් දීලා තියෙනවා. මේවා මූලික හැඩයන් තුනක් ගනි. ගෝලාකාර, ඊට පස්සේ සිලින්ඩරාකාර, ඊට පස්සේ සර්පිලාකාර. හරි. ඊට හැඩයන් ගන්නා බැක්ටීරියා සෛල සකස් වී ඇති ආකාරය අනුව පහත පරිදි කොටස් කෙරේ. හරි. ඔන්න ඉඩක් තියෙනවා ගෝලාකාර, සිලින්ඩරාකාර සහ සර්පිලාකාර බැක්ටීරියා අඳින්න. හරි. ගෝලාකාර කියලා තියෙන තැන මෙන්න මේ 6 දෙනා අඳින්න. මේ පිළිවෙලට අඳින්න. මම මේ 6 වෙනි එක්කෙනා උඩින් ඇඳලා තියෙන්නේ. ඒක පල්ලෙහාට එන්න ඕනේ. ඒතර පිළිවෙලට අඳින්න 1 2 3 4 5 ඉලක්කම් දාලා තියෙන්නේ. මොනොකොකයි, ඩිප්ලොකොකස්, ස්ට්‍රෙප්ටොකොකස්, ස්ටැෆ්ලොකොකස්, ටෙට්‍රාකොකස් සහ සාසිනේ. ළඟ ඒ නම ලියා ගන්න. මේ ඔයාලට ප්‍රොනවුන්ස් කරගන්න තේරෙන්නේ නැත්නම් කියව ගන්න අපහසුයි වගේ නම් සිංහලෙන් ප්‍රොනවුන්ස් එකත් ලියා ගන්න. මොනොකොකයි, ඩිප්ලොකොකස්, ස්ට්‍රෙප්ටොකොකස්, ස්ටැෆ්ලොකොකස්, ටෙට්‍රාකොකස් සහ සාසිනේ. හරි, අඳ ගන්නකො ඉක්ම සාසිනේ කියන එකේ ළමයි 7යි තියෙන්නේ. හරි, මේක ඊට වඩා හදින්න එපා. එකයි මලක් වගේ ඇඳලා ඊට පස්සේ මේ වගේ දෙපැත්තෙන් දාන්න. ඊට පස්සේ මෙතන මේ ටෙට්‍රාකොකස් කියන එකේ 4යි මේකේ ඕනේ කැමති ගානක් අඳින. මේකෙත් එහෙමයි. හරි, සාසිනේ එකේ සහ ටෙට්‍රාකොකස් එකේ ඒ ගාන අඳින්න තියෙන ගාන ඉක්මන් කරන්න.
ඉක්මන් කරන්න. මොනොකොකයි ඩිප්ලොකොකස් ස්ට්‍රෙප්ටොකොකස් ස්ටැෆ්ලොකොකස් හරි දන්දලි ඉවරද? හරි. තව අඳින අය කවුද ඉන්නේ? හැමෝම ඉවරද? අඳින අය කවුද ඉන්නේ තව? ඉක්මනට නේද? හරිද ඉවරද? හරි. ඊට පස්සේ අපි සිලින්ඩර් ආකාර බැක්ටීරියා වලත් ඔය වගේ හැඩ ටිකක් තියෙනවා. ඒ ටික අඳිමු. ඒක නම් 3යි තියෙන්නේ. හැමෝම ඉවරයි නේද? ඔව් සර්. එහෙනම් අපි ඊළඟ අවස්ථාව ගමු. දණ්ඩාකාර බැක්ටීරියා වර්ග 3ක් අපිට හම්බ වෙනවා සාමාන්‍ය බහුලව. හරි. තව ඉන්නවා ඉතින් හැඩ අර ටිකක් බහුලව හම්බ වෙන කට්ටිය. හරි. මේ වගේ තනි දණ්ඩාකාර හැඩයක් තියෙන බැක්ටීරියාවකට අපි කියනවා ළමයි මොනොබැසිලස් කියලා. හරි. මොනොබැසිලස්. මොනොබැසිලස්. හරි. ඊට පස්සේ ඔය වගේ දණ්ඩාකාර හැඩති බැක්ටීරියාවන් දෙකක් එකට එකතු වෙලා තියෙනවා නම් හරි මෙන්න මේ විදිහට දෙකක් එකට එකතු වෙලා තියෙනවා නම් අපි කියනවා ඩිප්ලොබැසිලස්. ඒවට ඉතින් කියන මේ සිංහල වචනෙන් එකක් තින්නේ ඔය තමයි කියන්නේ. හරි ඩිප්ලොබැසිලස්. ඊට පස්සේ දණ්ඩාකාර හැඩති බැක්ටීරියා මෙහෙම රේඛීය විදිහට දම්බලක් වගේ මෙහෙම තියෙනවා නම් හරි ඔය විදිහට දන්වලක් වගේ ගිහින් තියෙනවා නම් අපි ඒවට කියනවා ළමයි ස්ට්‍රෙප්ටොබැසිලස් කියලා. හරි ස්ට්‍රෙප්ටොබැසිලස්. ස්ට්‍රෙප්ටොබැසිලස් කියලා කියනවා. හරි ඔය බැසිලස් වර්ගය කියන්නේ දණ්ඩාකාර හැඩති බැක්ටීරියා. ඊට පස්සේ අපි ගත්තාම සර්පිලාකාර හැඩති බැක්ටීරියා ගත්තාම යාළගෙත් අපිට හම්බ වෙනවා ඔය වගේ හැඩ තුනක්. ඒ කියන්නේ අවස්ථා තුනක්. හැඩ තුනක් කියලා කියන්නේ එයාලගේ සර්පිලාකාර වර්ග තුනක් හම්බ වෙනවා.
හරිද? එකක් තියෙනවා මෙන්න මේ විදිහට කොමා හැඩති බැක්ටීරියාවක්. මෙන්න මේ වගේ නිකන් ඔය වගේ තියෙන. අපි නිකන් අර කමාවක් දාන්න මෙන්න මෙහෙම. අන්න ඔය වගේ හැඩයට තියෙන බැක්ටීරියාවක් තියෙනවා. හරි? අපි ඒක ඒ විදිහට මන්දිමු. මෙන්න මේ වගේ හැඩයක් තියෙන බැක්ටීරියාවක් තියෙනවා. කොමා හැඩති බැක්ටීරියා කියලා අපි කියන්නේ. මෙයාට අපි කියනවා විබ්‍රියෝ. විබ්‍රියෝ කියලා කියනවා. හරි? කොමාවක් වගේ හැඩයට තියෙන. ඊට පස්සේ තියෙනවා එන්න මේ විදිහට ඔන්න ඔය වගේ තියෙන බැක්ටීරියාවක් තියෙනවා. අපි මෙයාට කියනවා ස්ප්‍රිලම් කියලා. ඔන්න ඔය හැඩයට තියෙන කට්ටිය. ස්ප්‍රිලම්. හරි? ස්ප්‍රිලම්. හරිද? ඊට පස්සේ මෙතන M අකුර තියෙන්නේ ස්ප්‍රිලම්. ඊට පස්සේ තව එකක් තියෙනවා ඔය විදිහට තරංගාකාරයට යන එකක්. හරි? මෙන්න මේ විදිහට යන බැක්ටීරියාවක් තියෙනවා. ඔන්න ඔය වගේ හැඩයට තියෙන බැක්ටීරියාවක් තියෙනවා. හරි? එයාට අපි කියනවා ස්පයිරොකීට්. ස්පයිරොකීට්. හරි? ස්පයිරොකීට් කියලා අපි කියන්නේ. හරිද? එතකොට ඔන්න ඔය විදිහට අපිට දණ්ඩාකාර බැසිලස් මේ දණ්ඩාකාර බැක්ටීරියා අපිට මේ විදිහට නැවත කාණ්ඩ කීපයකින් හඳුනා ගන්න පුළුවන් මොන බැසිලස්, ඩිප්ලොබැසිලස් සහ ස්ට්‍රෙප්ටෝබැසිලස් කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ඊළඟට හඳුනා ගන්න පුළුවන් සර්පිලාකාර බැක්ටීරියා. පළවෙනි එක තමයි විබ්‍රියෝ. එහෙම නැත්නම් කොමා හැඩති බැක්ටීරියා කියලා අපි කියනවා. ඊට පස්සේ මේ වගේ නිකන් දඟර ගැහිලා තියෙන බැක්ටීරියාවක් තියෙනවා අපි කියනවා ස්ප්‍රිලම් කියලා. ඊට පස්සේ තුන්වෙනි එක මේ වගේ තරංගාකාරයට ගිහිලා තියෙනවා ස්පයිරොකීට් කියලා අපි කියනවා. හරි? එහෙනම් ඔන්න ඔය විදිහට අපිට මූලික වශයෙන් දණ්ඩාකාර සහ ඊට පස්සේ සර්පිලාකාර බැක්ටීරියා වල හැඩ ටික හඳුනා ගන්න පුළුවන්. හරි? ඊළඟ හිස්තැනේ ඔය ටික ඇඳලා දාන්න. හරිද? ඊට පස්සේ තියෙන හිස්තැනේ ඔය තුන් දෙනා වෙන වෙනම අඳින්න නෑ. දණ්ඩාකාර එකේ ඒ ටික අඳින්න. ඊට පස්සේ සර්පිලාකාර එකේ අනිත්
හරි. ඇඳලා ඉවරද? තව කවුද ඉන්නේ? ඉක්මනට අනේ. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන බැක්ටීරියාවක ව්‍යුහය. ඔව් ඔයාලට ලොකුවට නෑ මං කියවනේ මං ඔය වගේ ටියුට් වල ගොඩාක් අමතර දැනුමටත් ඔයාලට දාලා තියෙනවා. මේ මෙව්වා හැම මතක තියාගන්න අවශ්‍ය නෑ. මෙව්වා ඔයාලට අවශ්‍ය නෑ. අමතර දැනුමටත් එක්ක තියෙන්නේ. හරි. ඉවරද? තව ලියන කවුරු හරි ඉන්නවද? නෑ නේද? මකන්නද? මකන්නම් ඈ. හරි. මැකුවට පස්සේ ආයෙ ඉතින් ඊට පස්සේ චුරුචුරු ගන්න එපා ඈ. හරි. ඊට පස්සේ දර්ශීය බැක්ටීරියා සෛලයක ව්‍යුහය. හරි. අපි බලමු දැන් මේ බැක්ටීරියා සෛලයක අභ්‍යන්තර සැකැස්ම කොයි විදිහටද තියෙන්නේ කියලා. හරි. මේක මේ ඔයාලා උතන මාතෘකාව ගාවෙන් තර ලකුණක් දාලා තියාගත්තත් කමක් නැහැ. මේක මේ අමතර දැනුමට යන එකක් ඈ. හරි. මොකද අමතර පන්තියක් නෑන්නේ නේද? එතකොට ඉතින් අමතර දැනුමක් තිබ්බට ප්‍රශ්නයක් නැන්නේ. වැඩි දුර දැනගත්තා කියලා ප්‍රශ්නයක් නැහැනේ. හරි. බැක්ටීරියා සෛලයක ව්‍යුහය ගත්තාම මෙන්න මේ වගේ අපිට හම්බ වෙනවා මේකේ සෛල බිත්තියක්. හරිද? පෙප්ටිඩොග්ලයිකෑන් වලින් සමන්විත වන සෛල බිත්තියක් අපිට හම්බ වෙනවා. ඊට පස්සේ ඒ සෛල බිත්තියට ඇතුළතින් පිහිටලා තියෙනවා ප්ලාස්මා පටලය නම් ව්‍යුහය. එතකොට මේ ප්ලාස්මා පටලය කියන ව්‍යුහය ළමයි මෙන්න මේ විදිහට සමහර තැන්වලදී අභ්‍යන්තරයට නෙරා ගිහින් තියෙනවා. හරි? මේ බැක්ටීරියා සෛලයක ප්ලාස්මා පටලය සමහර තැන්වලදී බැක්ටීරියා සෛලය තුලට නිරලා ගිහින් තියෙන ඔන්න ඔය විදිහට. හරිද? අපි මෙව්වට කියනවා ළමයි මීසෝසෝම කියලා. හරිද? මීසෝසෝම කියලා අපි කියනවා. ඔන්න ඔය විදිහට අභ්‍යන්තරයට නිරලා ගිහිල්ලා තියෙන මෙන්න මේ නෙරුම් වලට අපි කියනවා මම පස්සේ නම් කරන්නම් මේවට කියනවා මීසෝසෝම කියලා. හරිද? ඊට පස්සේ මේ බැක්ටීරියා සෛලය ඇතුලේ මෙන්න මේ විදිහට දඟර ගැහුණු DNA අණුවක් පිහිටලා තියෙනවා. හරිද? අපි කියවනේ දැන් මෙයාලා ප්‍රාග්න්‍යාෂ්ටිකයිනේ. මෙයාලා ප්‍රාග්න්‍යාෂ්ටිකයිනේ. ඒතකොට ප්‍රාග්න්‍යාෂ්ටික කට්ටියගේ පටල වලින් වට වෙච්ච න්‍යෂ්ටි නේ. ඒ කියන්නේ අර අපේ වගේ කොහොම න්‍යෂ්ටි පටලයක් පිහිටලා හරි ඒක ඇතුලේ DNA ආරෙන්නේ එහෙම නැහැ. මෙයාලගේ නිකම්ම ඔහේ තියෙන DNA අණුව. හරි? අක්‍රමවත් හැඩයට තියෙන දඟර ගැහිලා තියෙන DNA අණුවක් පිහිටලා තියෙන්නේ. ඕක අඳින්නේ මෙහෙම. මේවා මෙන්න මෙහෙම අරගෙන මෙහෙම කරකලා මෙහෙම අරගෙන මෙහෙම දානවා. ඊට පස්සේ මේක කොහොම දඟරයක් වගේ යවනවා. හරි? ඔන්න ඔය විදිහට යන්නේ. සමහර ළමයින්ට ඕක අඳින්න කියපුවා ඇඳ ගන්න බෑ. හරිද? මෙහෙම ආයෙ බලන්න. එහෙම පටන් අරන් මෙහෙම කරකලා අරගෙන මෙහෙම අරගෙන මෙහෙම. හරිද? ඔය අඳින්න දෙන්නේ නැහැ මං රූපේ. නිකන් මං කිව්වේ. හරි. එතකොට ඔන්න ඔය විදිහට මෙයාගේ තියෙනවා අභ්‍යන්තරයේ පිහිටලා තියෙනවා ඔය විදිහට අක්‍රමවත් හැඩයෙන් සමන්විත වන DNA සහිත න්‍යෂ්ටික ප්‍රදේශයක්. හරිද? ඊට අමතරව මේකේ තියෙනවා මෙන්න මේ වගේ DNA අන්තර්ගත මෙන්න මේ වගේ නිකන් ගෝලාකාර හැඩයෙන් වගේ සමන්විත වන ඒකක වගයක්. අපි මෙන්න මෙයා ගැන කතා කරුවා ළමයි ප්‍රවේණීය පාඩමේදී. මතකද? මෙයා ගැන අපි කතා කරුවා ප්‍රවේණීය පාඩමේදී. මතකද? ප්ලාස්මිඩ ගැන මතකද? ප්ලාස්මිඩ. මේ ප්ලාස්මිඩ කියන කෙනා යොදාගත්තේ මොනකටද? මතකද අර ඉන්සියුලින් හෝමෝනය නිෂ්පාදනය කරනකොට මම කිව්වේ අර ඉන්සියුලින් නිෂ්පාදනය සඳහා බලපාන ජානය අරගෙන E. coli කියන බැක්ටීරියාවේ E. coli මම අර කියලා දුන්නේ මේ ජානය ඇතුල් කරන විදිහ බැක්ටීරියා සෛලයට ජානය ඇතුල් කරන විදිහ මෙන්න මේ කෙනාට තමයි ඒ ඇතුල් කිරීම සිද්ධ කරන්නේ. හරි? මේ කෙනෙක්ගෙන් එක්කෙනෙක්ට ප්ලාස්මිඩයක් අරගෙන මේ බැක්ටීරියාවෙන් එළියට අරගෙන
ඊට පස්සේ ප්ලාස්මිඩයට සෙට් කරනවා අන්න අර ඉන්සියුලින් හෝමෝනය නිෂ්පාදනය සඳහා බලපාන ජානය. මේකට සෙට් කරලා ඊට පස්සේ ආය බැක්ටීරියාව ඇතුළට දානවා. හරි. එතකොට අන්න ඒ ජානය සෙට් කරන ප්ලාස්මිඩ තමයි මේ තියෙන්නේ. හරිද? ඒ ජානය සෙට් කරන ප්ලාස්මිඩ තමයි ඔය තියෙන්නේ. හරි. එතකොට ඒකේ තියෙන්නේ ඔය DNA කොටස් තමයි පිහිටලා තියෙන්නේ. DNA RNA ඔය වගේ කොටස් කැලි තමයි පිහිටලා තියෙන්නේ ඔන්න ඔය ප්ලාස්මිඩ වලත්. හරිද? ඊට අමතරව මේකේ පිහිටලා තියෙනවා මෙන්න මේ වගේ RNA ඔය වගේ RNA තැන් තැන් වල පිහිටලා තියෙනවා. හරිද? RNA පිහිටලා තියෙනවා. හරිද? RNA පිහිටලා තියෙනවා. ඊට පස්සේ රයිබෝසෝම වර්ග පිහිටලා තියෙනවා. රයිබෝසෝම කියලා කියන්නේ ප්‍රෝටීන් නිෂ්පාදනය සඳහා වැදගත් වෙන උපසෛලීය සංවිධාන. හරිනේ? රයිබෝසෝම පිහිටලා තියෙනවා. රයිබෝවා ඔක්කොම කියලා දීලා තියෙන්නේ නේ. ඔය කොටස් දන්නවනේ ඔයාලා. හරිද? රයිබෝසෝම පිහිටලා තියෙනවා. ඊට අමතරව දැන් මේ බැක්ටීරියාවේ පෝෂණය සඳහා වැදගත් වෙන සංචිත ආහාර ද්‍රව්‍ය පිහිටලා තියෙනවා. මෙන්න මේ වගේ සංචිත ආහාර වර්ග පිහිටලා තියෙනවා. දැන් නීල හරිත ඇල්ගී එකක් ගත්තොත් එහෙම නැත්නම් අපි සයනොබැක්ටීරියා කියලා කියනවා. සයනොබැක්ටීරියාවක් ගත්තොත් එහෙම එයාගේ මේ විදිහට සංචිත ආහාරයක් විදිහට තියෙන එක්කනට අපි කියනවා සයනොෆයිසීය පිෂ්ඨය කියලා. හරි? සයනොෆයිසීය පිෂ්ඨය. හරි? මේ සංචිත ආහාර. දැන් මෙතන අපි පොදුවේ අඳින්නේ. ඒ හින්දා අපි පොදුවේ ලියමු සංචිත ආහාර කියලා. දැන් මේ බැක්ටීරියා විශේෂ රෝග වෙනස් වෙනවා. ඒ සංචිතව තියෙන එක. අපි දැන් පොදු එකක් නේ අදින්නේ. ඒ හින්දා අපි පොදුවේ ලියමු සංචිත ආහාර කියලා. අර නීල හරිත ඇල්ගී එහෙම නැත්නම් සයනොබැක්ටීරියා වගේ කෙනෙක් ගත්තොත් එයාලගේ තියෙන සයනොෆයිසීය පිෂ්ඨය. ඊට පස්සේ ඔය අභ්‍යන්තරයේ ඔය වගේ කොටස් ටිකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ බාහිර මේ බැක්ටීරියාව ගත්තාම මං කියා මේ බැක්ටීරියාවේ සෛල බිත්තියට පිටතින් ප්‍රාවරය කියලා මෙන්න මේ වගේ ව්‍යුහයක් පිහිටලා තියෙනවා. අපි ඕකට නැත්තම් ප්‍රාවරය නැත්තම් කෝෂ්ඨය කියලා කියනවා. හරි? මෙන්න මේ වගේ ව්‍යුහයක් පිහිටලා තියෙනවා බැක්ටීරියාවේ පිටතින්. ඒ පිහිටලා තියෙන එක වැදගත් වෙනවා බැක්ටීරියාවේ ආරක්ෂාව සඳහා. හරිද? ඒ පිහිටලා තියෙන ඒ වගේ මෙන්න මේ පිහිටලා තියෙන දැන් මේ ප්‍රාවරයේ සමහර බැක්ටීරියා වල මෙන්න මේ වගේ උල් හැඩති ව්‍යුහ පිහිටලා තියෙනවා. අපිට පියවිය හැට පේන්නේ නැහැ ළමයි ඈ. අන්වීක්ෂ වලින් බලපුවාම පේන්නේ. මෙන්න මේ වගේ උල් ස්වරූපයේ ව්‍යුහ පිහිටලා තියෙනවා. හරිද? අපි ඒවට කියනවා පිලයි කියලා. අපි මේවට කියනවා පිලයි. මේවා ගොඩක්ම හම්බෙන්නේ ව්‍යාධිජනක බැක්ටීරියාවල. ඒ කියන්නේ අපිට අහිතකර කට්ටිය ඉන්නේ. අන්නේ ව්‍යාධිජනක බැක්ටීරියාවල මෙන්න මේ පිලයි අපිට හම්බෙනවා. අපි දැන් මේ කොමන් ව්‍යුහයක් නේ අඳින්නේ. හරිද? කොමන් ස්ට්‍රක්චර් එකනේ අපි අඳින්නේ. එතකොට අපි ඔක්කොගෙම තියෙන පොදු ව්‍යුහ ටික දාන්න ඕනේ. ඒ කියන්නේ ඔක්කොටම අර මේ සෙට් වෙන ව්‍යුහ ටික අඳින්න ඕනේ. හරි? ඔන්න ඔය වගේ බැක්ටීරියා සෛලයේ පිටතින් හරි අර ප්‍රාවරයෙන් පිහිටලා තියෙනවා ඔන්න ඔය වගේ උල් හැඩති ව්‍යුහ. අපි ඒවට කියනවා පිලයි කියලා. හරි? පිලයි කියලා කියනවා. මේකේ හැමතැනින්ම මෙතෙන් තියෙන වටේටම තියෙනවා. ඉතින් 3D ව හිතන්න ඕනේ, ත්‍රිමානව හිතන්න ඕනේ. හරි? අපි මේ පැත්තෙනුත් පේන්න අඳිමු චුට්ටක්. ඔවා හැම බැක්ටීරියාවෙම නෑ ඔවා. හරිද? ඔවා හම්බෙන්නේ ව්‍යාධිජනක බැක්ටීරියාවල. විශේෂයෙන්ම ව්‍යාධිජනක බැක්ටීරියාව කියලා කියන්නේ ශාක හා සතුන්ට බලපෑම් ඇති කරන බැක්ටීරියා. අහිතකර බලපෑම් ඇති කරන. හරි? ඔන්න ඔය වගේ පිලයි පිහිටලා තියෙනවා. උල් වගේ ඒවා එයාලගේ ආරක්ෂාව සඳහාත් වැදගත් වෙනවා. හරි? එතකොට ඕක තමයි තව මේක එක කොටසක් අඩුයි. ඒ තමයි සමහර බැක්ටීරියා වලට තමයි මෙන්න මේ වගේ කශිකාවක් පිහිටලා තියෙනවා. වල්ගයක් තියෙනවා. හරි? ප්‍රෝටීන් වලින් හටගත්ත මෙන්න මේ වගේ වල්ගයක් තියෙනවා සමහර බැක්ටීරියා වලට. හරිද? කශිකාදර වල්ගයක් තියෙනවා මෙයාලට. හරි? ප්‍රෝටීනමය කශිකාවක්. ප්‍රෝටීන් වලින් හටගෙන තියෙන මේක. ඒ නිකන් වල්ගයක් වගේ. එයාලට වැදගත් වෙනවා. ඒක ඔය ද්‍රවමය මාධ්‍යයන් හරහා පිහිනා යෑමට එහෙම. හරි? ඒ හේද වගේ අවස්ථාවල් වලදී වැදගත් වෙනවා. එතකොට ඕක තමයි මූලික වශයෙන් අපිට බැක්ටීරියාවක පොදු කොමන් ව්‍යුහයක් විදිහට ගන්න පුළුවන් වෙන්නේ. හරි? අපි කොටස් ටික දල වශයෙන් ලකුණු කරමු. මේවට අපි කියනවා මේ උල් වගේ ෂේප් එකකට තියෙනකොට අපි කියනවා පිලයි. හරි? පිලයි. ඊට පස්සේ මෙන්න මේකට අපි කියනවා ප්‍රාවරය නැත්නම් කෝෂ්ඨය කියලාත් කියනවා. ප්‍රාවරය එහෙම නැත්නම් කෝෂ්ඨය. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා ප්‍රෝටීනමය කශිකාවක්. ප්‍රෝටීනමය
කශිකාව. ප්‍රෝටීනමය කශිකාව. හරි. ඊට පස්සේ අභ්‍යන්තරයට ගියොත් එහෙම මෙතන තියෙනවා මෙන්න චක්‍රීය DNA යනවා. චක්‍රීය DNA. ඊට පස්සේ සංචිත ආහාර පොදුවේ අපි ගන්නෙ. සංචිත ආහාර එක එක්කෙනාගෙන් වෙනස් වෙනවා. සංචිත ආහාර. ඊට පස්සේ මෙන්න මේ වගේ ප්ලාස්මා පටලය ඇතුළට නෙරලා ගිහින් තියෙනකොට අපි කියනවා මීසෝසෝම. මේවට කියනවා මීසෝසෝම. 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 හරි. ඊට පස්සේ මේකේ සෛල බිත්තිය සෙල් වෝල් එක. හරි. ඊට පස්සේ ප්ලාස්මා පටලය, ප්ලාස්මා මෙම්බ්‍රේන් එක, ප්ලාස්මා පටලය. හරි. ඊට පස්සේ ඇතුළතින් මේ තව මෙතන තියෙනවා ප්ලාස්මිඩ්. ප්ලාස්මිඩ්. හරි. ඊට පස්සේ ගත්තාම රයිබෝසෝම. රයිබෝසෝම වැදගත් වෙනවා මෙයාගේ ප්‍රෝටීන් නිෂ්පාදනය සඳහා. ඇත්තටම මෙයාගේ රයිබෝසෝම තියෙන්නේ 70S කියන රයිබෝසෝම වර්ගය. හරි. ඔය රයිබෝසෝම ළමයි වර්ග දෙකක් තියෙනවා. 70S රයිබෝසෝම සහ 80S රයිබෝසෝම කියලා. හරිද? රයිබෝසෝම වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි 70S රයිබෝසෝම සහ අනිත් එක 80S රයිබෝසෝම. එතකොට මේ 80S රයිබෝසෝම පිටලා තියෙන ළමයි ශාක සහ සත්ත්ව සෛලවල. ඒ කියන්නේ ශූන්‍යෂ්ටික සෛලවල අපේ සෛලවල තියෙන්නේ. හරිද? 70S පිටලා තියෙන්නේ ප්‍රාග්න්‍යෂ්ටිකයින්ගේ. ඒ කියන්නේ ඔය බැක්ටීරියා සහ ආකියා වගේ කට්ටියගේ. ප්‍රාග්න්‍යෂ්ටිකය. හරි. එතකොට දැන් මෙයා ප්‍රාග්න්‍යෂ්ටිකයෙක්නේ බැක්ටීරියා කියන්නේ. එයාගේ සංවිධානාත්මක න්‍යෂ්ටියක් නැහැ. මේ පටල වලින් වට වෙච්ච න්‍යෂ්ටියක් නැහැ. නිකන් ඔය DNA අණුවක් තියෙන්නේ. හරිද? එතකොට අන්න ඒ වගේ කට්ටියගේ තියෙන්නේ 70S කියන වර්ගයේ රයිබෝසෝම. 70S කියන වර්ගයේ රයිබෝසෝම තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔය මම සමහර ඔය කියන අතිරේක කරුණු ඔයාලා ලියා ගන්න ඔය පැන්සලකින් හරි ඈ. මම ඔයා නෝට් එකට ලියන්න දෙන්නේ නැහැ. 70S 80S කියලා වර්ග දෙකක් තියෙනවා කටුවට ලියා ගන්න. හරි. ඊට පස්සේ ගත්තාම මේකේ RNA තියෙනවා. මේ පැත්තට එන්නම්. මෙතන තියෙනවා RNA. මේ නිකන් අර මේ රෙල් වගේ ඇඳලා තියෙන RNA. හරි. RNA තියෙනවා. ඊට පස්සේ ගත්තාම සංචිත ආහාර හරි රයිබෝසෝම හරි. ඔන්න ඔය වගේ ව්‍යුහයක් තමයි සෛලප්ලාස්ම. ඇතුලේ තියෙන කොටස අපි කියනවා සෛලප්ලාස්ම. සෛලප්ලාස්මය. හරි. එහෙනම් ඔන්න ඔය වගේ ව්‍යුහයක් තමයි අපිට මෙන්න මේ බැක්ටීරියා සෛලයක පොදුවේ හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. හරි. පොදුවේ අපි බැක්ටීරියා සෛලයක් ගත්තොත් ඔන්න ඔය වගේ ව්‍යුහයක් තමයි එයාට තියෙන්නේ. හරිද? එතකොට එයාගේ තියෙනවා සෛල බිත්තියක්, ප්ලාස්මා පටලයක්. හරි. ඊට පස්සේ ගත්තාම ප්‍රාවරයක්, එහෙම නැත්නම් අපි කියන කෝෂ්ඨය කියලා. ඒකේ සමහර අවස්ථාවලදී පිලයි පිහිටලා තියෙනවා විශේෂයෙන්ම ව්‍යාධිජනක බැක්ටීරියාවල. ඒ කියන්නේ අපිට අහිතකර බැක්ටීරියා. හරි. එයාලගේ පිහිටලා තියෙනවා පිලයි. ඊට පස්සේ ප්‍රෝටීනමය කශිකාවක් තියෙනවා. හරි. චක්‍රීය DNA අණු, සංචිත ආහාර, මීසෝසෝම, සෛලබිත්තිය, ප්ලාස්මා පටලය, ප්ලාස්මිඩ, රයිබෝසෝම. හරි. සෛලප්ලාස්මේ RNA ඔන්න ඔය වගේ ව්‍යුහයක් තමයි අපිට මෙන්න මේ බැක්ටීරියා සෛලයක පොදු ව්‍යුහයක් කියලා හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් දැන් ඔය මම කියලා දීපු සියලු කරුණු ටික ඔන්න ඔය දර්ශීය බැක්ටීරියා සෛලයක ව්‍යුහය කියන එකේ අන්තර්ගත වෙනවා. හරි. අපි බලාගෙන යන්න මොනවද තියෙන්නේ කියලා. හරි. බලා ගන්න ටියුට් එක. මොනවද කියන්නේ කියලා බලන්න. ආලෝක අන්වීක්ෂණයෙන්ද නිරීක්ෂණය කළ හැකි නමුත් බැක්ටීරියා සෛලයක් පිළිබඳ සවිස්තරාත්මක අධ්‍යයනයක් සඳහා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය භාවිතා කළ යුතුය. මම කියන්නේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ගන්න ඕනේ කියලා ඉස්සලා මුලින්ම බැක්ටීරියා ගැන කතා කරද්දී. ඊට පස්සේ බලන්න බැක්ටීරියා සෛලයක් ප්‍රාග්ප්ලාස්මයකින්ද එහෙම නැත්නම් අපි කියන සෛලප්ලාස්මය. ප්‍රාග්ප්ලාස්මය කියලා කියන්නේ සෛලප්ලාස්මය. ඊට පිටතින් පිහිටි ප්ලාස්මා පටලය හා සෛල බිත්තියකින්ද යුක්තය. බොහෝ බැක්ටීරියා විසින් ශ්‍රාවය කරන ඇලෙන සුළු නාණු වැනි ද්‍රව්‍යයක් බැක්ටීරියා සෛලය වටා නිශ්චිත රටාවකට සකස් වී කෝෂ්ඨය එහෙම නැත්නම් ප්‍රාවරය සාදයි. ඔය දැන් පිටතින්ම පිහිටලා තියෙන කෝෂ්ඨය එහෙම නැත්නම් ප්‍රාවරය කියන එක ළමයි නාණු වගේ ද්‍රව්‍යයක් ඇලෙන සුළු. මොනවාද නාණු කියන්නේ? නාණු වගේ ඇලෙන සුළු කියලා කියන්නේ මොනවාද? ඒ මොනවාද? ඔය ළමයි මේ ගස්වල එහෙම තියෙනව නේද නිකන් අර ඇලෙන ගම් වගේ නිකන් මේ ඇලෙන සුළු රසායනික ප්‍රභේද. ඔය සමහර ගස්වල එහෙම පිහිටලා තියෙනව නේද? ඔයාලා සමහරලාට දැකලා ඇති. දැකලා නැත්නම් ඉතින් ලංකාවේ වෙන්න බෑනේ. නේද? එතකොට
ඔය ගහක සාමාන්‍යයෙන් ඉතින් අපිට ලංකාවේ විතරක් නෙමෙයි ඉතින් ලෝකේ හැමතැනම හම්බ වෙනවා. ඉතින් අපේ රටවල් වල ඉතින් සාමාන්‍යයෙන් මේ ග්‍රාමීය ප්‍රදේශවල ළමයින්ට විශේෂයෙන් නේද? ඔය වගේ ඉතින් අත්දැකීම් නැත්තම් ඉතින් වැඩකුත් නැහැ. ඔය වගේ ඔය ගස්වල තියෙනවා නිකන් ලාටු කියලා අපි කියන අර නිකන් ඇලෙන සුළු අන්න ඒ වගේ ඇලෙන සුළු ද්‍රව්‍යයක් තමයි ඔය මේ කෝෂ්ඨය එහෙම නැත්තම් ප්‍රාවරයේ අන්තර්ගත වෙන්නේ. හරි? ඒකයි ඔය කියන්නේ ඇලෙන සුළු නානු වැනි ද්‍රව්‍යයක් කියලා. හරිද? නානු වැනි ද්‍රව්‍යයක් බැක්ටීරියා සෛලය වටා නිශ්චිත රටාවකට සකස් වී කෝෂ්ඨය එහෙම නැත්තම් ප්‍රාවරය සාදයි. මෙය පොලිසැකරයිඩ් සහ පොලිපෙප්ටයිඩ් වලින් යුක්තය. ප්‍රාවරය අහිතකර තත්ත්වවලට ඔරොත්තු දීමට වැදගත්ය. ප්‍රාවරය බොහෝ විට ව්‍යාධිජනක බැක්ටීරියා වලට මම කියේ ව්‍යාධිජනක බැක්ටීරියා කියලා කියන්නේ අපිට හානිකර බැක්ටීරියා. අපිට විවිධ ආසාදනයන් නැති කරන්න බලපාන බැක්ටීරියා වල තියෙනවා. ඊට පස්සේ ඊළඟ පොයින්ට් එක ප්‍රාවරයට ඇතුළතින් සෛල බිත්තිය ඇත. මෙය පෙප්ටිඩොග්ලයිකෑන් වලින් සෑදී ඇත. ඒක මාක් කරගන්න පෙප්ටිඩොග්ලයිකෑන් වලින් සෑදී ඇත. මොකද සෛල බිත්තිය ගැන ඔයාලා දැනගෙන ඉන්න ඕනේ. පෙප්ටිඩොග්ලයිකෑන් වලින් සෑදී ඇත. හරි? ඊට පස්සේ බලන්න සෛල බිත්තිය නිසා සෛල ප්ලාස්මය තුළට අනවශ්‍ය ද්‍රව්‍ය ඇතුළු වීම වළකී. සෛල බිත්තිය හින්දා මේ සෛලයේ ඇතුළට අනවශ්‍ය ද්‍රව්‍ය ඇතුළු වෙන එක වළකිනවා. ඊට පස්සේ ළමයි දැන් මේ බැක්ටීරියා සෛල අන්වීක්ෂයෙන් හඳුනා ගන්නකොට සමහර අවස්ථාවලදී අපි මේ බැක්ටීරියා වර්ණගත කරනවා. පාට කරනවා. හරිද? පාට කරනවා කියලා කියපුවාම අර පැස්ටල් එකක් අරගෙන අපි චිත්‍ර පාට කරනවා වගේ පාට කරන්නේ නැහැ. හරි? ඒ වගේ ගොබ්බ අදහස් ඔලුවට දාගන්නේ නැත. හරිද? අපි මේක අන්වීක්ෂයකින් බලනකොට අපි මේ නිදර්ශකය එහෙම නැත්නම් අපි මේ නිරීක්ෂණය කරන ප්‍රභේදය වර්ණ ගැන්වීම සඳහා විවිධ රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරනවා. එතකොට මේ බැක්ටීරියා අපි ඒ වගේ නිරීක්ෂණය කරනකොට වර්ණකයක් පාවිච්චි කරනවා. මෙයාලගේ මේ වර්ණය සකස් කර ගැනීම සඳහා අපි ඒකට කියනවා ග්‍රෑම් වර්ණකය කියලා. හරි? ග්‍රෑම් වර්ණකය. ග්‍රෑම් වර්ණක කියලා කියනවා. හරිද? ඔන්න ඔය විදිහේ වර්ණකයක් පාවිච්චි කරලා අපිට පුළුවන් මේ බැක්ටීරියා සෛලයක මේ ඔය සැකස්ම පාට කරගන්න. ඒක අර නිකන් පැස්ටල් කූරු අරගෙන එහෙම පාට කරනවා වගේ නෙමෙයි ඈ. හරි. ග්‍රෑම් වර්ණක මගින් බැක්ටීරියා සෛල වර්ණගත වීම සෛල බිත්තියේ ව්‍යුහය මත රඳා පවතී. ඒක අර වර්ගයෙන් වර්ගයට වෙනස් වෙනවා. මේ අනුව ග්‍රෑම් බැක්ටීරියා ධන සහ ග්‍රෑම් ඍණ ලෙස වර්ග කෙරේ. ග්‍රෑම් ධන බැක්ටීරියා දම් පැහැයටද ග්‍රෑම් ඍණ බැක්ටීරියා රතු පැහැයටද වර්ණගත වේ. ඒ කියන්නේ අර ව්‍යුහය අනුව ඒ බැක්ටීරියාවේ ස්වරූපය අනුව වර්ණය වෙනස් වෙනවා. සමහර කට්ටිය දම් පාටට හැරෙනවා, සමහර කට්ටිය රතු පාටට හැරෙනවා. ඊට පස්සේ සෛල බිත්තියේ ඇතුළතින් ප්ලාස්ම පටලය ඇත. එය තරල විචිත්‍ර ව්‍යුහයකි. තරල විචිත්‍ර ව්‍යුහයක් කියලා කියන ළමයි ඔය ප්ලාස්ම පටලය තුල ප්‍රෝටීන ඊට පස්සේ ෆොස්ෆොලිපිඩ ඒ වගේ කට්ටිය ගිලිලා ඉන්නේ. හරිද? මම ඔය තරල මෙවයක් ගැන කියලා දුන්නා ප්ලාස්ම පටලය ගැන. සෛලය උගන්වද්දි ප්ලාස්ම පටලය යටතේ ඔක කියලා දුන්නා. ඔය ප්ලාස්ම පටලය මෙහෙම තියෙනකොට හරි ඕකේ ප්‍රෝටීන් ගිලිලා ෆොස්ෆොලිපිඩ ගිලිලා ඔය විදිහට පිහිටලා තියෙනවා. ඔන්න ඕකට තමයි අපි කියන්නේ තරල විචිත්‍ර ආකෘතිය කියලා. හරි? මට මතක විදිහට 1972 හෝ 71 සිගර් සහ නිකොල්සන් කියන දෙන්නා තමයි ඔය තරල විචිත්‍ර ආකෘතිය ඉදිරිපත් කරුවේ. මට අවුරුද්ද හරියට මතක නැහැ. සිගර් සහ නිකොල්සන් කියන දෙන්නා තමයි ප්ලාස්ම පටලය සම්බන්ධ ඔය තරල විචිත්‍ර ආකෘතිය ඉදිරිපත් කරේ. ඒකෙන් කියන්නේ ඔය ප්‍රෝටෝන මේ ප්‍රෝටීන ෆොස්ෆොලිපිඩ ඔය කියන රසායනික ද්‍රව්‍ය අර ප්ලාස්ම පටලය තුල ගිලිලා තියෙනවා කියලායි කියන්නේ. හරි. ඊට පස්සේ සෛලයේ පාරගම්‍යතාවය සහ එන්සයිමීය ක්‍රියා සම්බන්ධයෙන් ප්ලාස්ම පටලය වැදගත් වේ. ස්වායු බැක්ටීරියා වල ප්ලාස්ම පටලයේ සමහර ස්ථානවලදී සෛල ප්ලාස්මය තුළට නෙරා මීසෝම ඇත. මේ තියෙන්නේ සෛල ප්ලාස්මය තුළට නෙරලා ගිහිල්ලා හරි සෛල ප්ලාස්මය තුළට නෙරලා ගිහිල්ලා මේ වගේ මීසෝම සාදනවා. හරිද? මීසෝම සාදනවා. ඊට පස්සේ ඊළඟ පොයින්ට් එක බැක්ටීරියා සෛල ප්ලාස්මයේ 70යි S රයිබෝසෝම ඇත. මීට අමතරව ලිපිඩ, ග්ලයිකෝජන් වැනි සංචිත ආහාර කණිකා ආදිය ඇත. සමහර බැක්ටීරියා වල වර්ණක කණිකා ඇත. මේවා ලව තුල නොපිහිටයි. ඒ කියන්නේ දැන් මේ සමහර බැක්ටීරියා ගත්තාම එයාලගේ විවිධ වර්ණක වර්ග තියෙනවා. උදාහරණයක් විදිහට මම කිව්වොත් එහෙම සයනොබැක්ටීරියා. සයනොබැක්ටීරියා කියලා කියන්නේ ළමයි ප්‍රභා ස්වයංපෝෂී බැක්ටීරියාවක්. සයනොබැක්ටීරියාව එයා විසින්ම ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ කරලා ආහාර නිෂ්පාදනය කරගන්න කෙනෙක්. එයා බැක්ටීරියා විශේෂයක්. සයනොබැක්ටීරියා අපි නීල හරිත ඇල්ගී කියලා කියන්නේ යාට. එතකොට අන්නේ සයනොබැක්ටීරියාව කියන කෙනා එයාගේ ආහාර එයාම නිෂ්පාදනය කරගන්නේ. ප්‍රභා සංශ්ලේෂණය පාවිච්චි කරලා එයාගේ ආහාර එයාම නිර්මාණය කරගන්න අර හරිත ශාක වගේ. හරිද? එතකොට අන්න ඒ සයනොබැක්ටීරියා කියන ඒ විශේෂය තුල
ප්‍රභා සංශ්ලේෂක වර්ණක අන්තර්ගත වෙනවා. ඒකයි ඔය කියන්නේ සමහර බැක්ටීරියා වල වර්ණක අන්තර්ගත වෙනවා කියලා. එතකොට සයනොබැක්ටීරියා එහෙම නැත්නම් නීලහරිත ඇල්ගී කියන බැක්ටීරියා විශේෂය තුල හම්බෙනවා අපිට ක්ලෝරොෆිල් A, ක්ලෝරොෆිල් B, ඊට පස්සේ ගත්තාම ෆයිකෝ එරිත්‍රීන් සහ තව වර්ණකයක් තියෙනවා මට මතකෙ එන්නේ නැහැ. ෆයිකෝ එරිත්‍රීන් කියලා වර්ණකයක් තියෙනවා. ෆයිකෝ සයනින් සහ ෆයිකෝ එරිත්‍රීන්. හරිද? ක්ලෝරොෆිල්, ඊට පස්සේ කැරොටින්, සැන්තොෆිල්, ෆයිකෝසයනින් සහ ෆයිකෝ එරිත්‍රීන් කියලා එයාලගේ තියෙනවා ප්‍රභා සංශ්ලේෂක වර්ණක පහක්. හරි? අන්න ඒකයි ඔය කියන්නේ සමහර බැක්ටීරියා වල වර්ණක අන්තර්ගත වෙනවා. ඒවා ලව තුල පිහිටලා තියෙනවා කියලා. ඒ කියන්නේ ලව කියලා කියන්නේ නිකන් මේ වගේ ව්‍යුහයක්. ඒ ව්‍යුහය ඇතුලේ අර වර්ණක තියෙනවා කියලා කියන්නේ. හරිද? ඒකයි ඔය කියන්නේ. විශේෂයෙන්ම සයනොබැක්ටීරියා ඒ වගේ කට්ටියගේ හම්බ වෙනවා අපිට ඔවා. ඔතන උදාහරණයක් තියෙනවා. ලව තුල නොපිහිටයි. හරි. දම්සල්ෆ බැක්ටීරියා, හරිත බැක්ටීරියා. හරිත බැක්ටීරියා වලට උදාහරණ තමයි ඔය මම ඉස්සලා කියේ සයනොබැක්ටීරියා, නීල හරිත ඇල්ගී ආදී වර්ණක ඇත. බැක්ටීරියා වල න්‍යෂ්ටික ද්‍රව්‍ය පටලයකින් වැටවී නැත. ඒවා අඩංගු කොටස න්‍යෂ්ටික ප්‍රදේශ නම් වේ. ඒවා වෘත්තාකාර DNA අණුවක්. අපි නැත්තම් කියනවා නග්න DNA, විවෘත DNA කියලා කියනවා. එමගින් සෛලයේ ප්‍රවේණික තොරතුරු ගබඩා කිරීම සහ සෛලීය ක්‍රියා පාලනය කරයි. දැන් අපි දන්නවා න්‍යෂ්ටිය කියලා කියන්නේ සෛලයක සෛලීය ක්‍රියාකාරකම් පාලනය කරන ඒකකය. නේද? එහෙම නැත්නම් සෛලයේ සියලු ක්‍රියාකාරකම් මෙහෙවන ඒකකය. නේද? ඊට අමතරව සෛලයේ ප්‍රවේණිගත වන ලක්ෂණ, පරම්පරාවෙන් පරම්පරාවට යන ලක්ෂණ රඳවා ගන්න ව්‍යුහය. මෙම ප්‍රධාන DNA අණුවට අමතරව සෛලප්ලාස්මයේ විසිරී කුඩා වෘත්තාකාර DNA ඇත. මේවා ප්ලාස්මිඩම් වේ. මේ තියෙන්නේ මේ ප්‍රධාන DNA අණුවට අමතරව මෙන්න මේ වගේ උප DNA කාණ්ඩ පිහිටලා තියෙනවා. ඒවට තමයි අපි කියන්නේ ළමයි ප්ලාස්මිඩ කියලා. ඒවට අපි කියනවා ප්ලාස්මිඩ කියලා. ප්ලාස්මිඩ වල බැක්ටීරියා සෛල වලට ඇතැම් ප්‍රතිජීවක වලට ප්‍රතිජෝදිතාවයක් ගෙන දීමට වැදගත් ජාන ඇත. ඕක වර්තමානයේදී නම් බොහොමයක් අර ඉන්සියුලින් වගේ ඔය මේ හෝමෝන වර්ග කාර්මිකව නිෂ්පාදනය සඳහා යොදා ගන්නවා ඔය ප්ලාස්මිඩ කියන කෙනා. ඊට පස්සේ සමහර බැක්ටීරියා කශිකා සහිත මේවා ප්ලාස්ම පටලය සෛල බිත්තිය හා කෝෂ්ඨය හරහා පිටතට පැමිණේ. සමහර කට්ටිය ගත්තාම මෙන්න මේ වගේ ප්‍රෝටීනමය කශිකාවක් තියෙනවා, වල්ගයක් තියෙනවා. හරි. එතකොට ඒක ඔය විදිහට පිහිටලා තියෙනවා. මේවා දිගු ප්‍රෝටීනමය තන්තු වේ. සමහර බැක්ටීරියා වල කශිකා වලට අමතරව කුඩා පිලයි ඇත. මේ තියෙන සමහර බැක්ටීරියා වල මේ විදිහට ප්‍රාවරය එහෙම නැත්නම් කෝෂ්ඨයේ පිටතින් උල් ස්වරූපයට පිහිටලා තියෙන ව්‍යුහයන් තියෙනවා. අපි ඒවට කියනවා පිලයි කියලා. ඒවා වැදගත් වෙනවා. ඔය ආරක්ෂාව සඳහාම වැදගත් වෙනවා. සහ ඒ චලනයන් සඳහා වැදගත් වෙනවා. ආරක්ෂාව සහ චලනයන් සඳහා වැදගත් වෙනවා. ඊළඟට බලන්න බොහෝ බැක්ටීරියා ඒක මං කිව්වේ නේ. දැන් මේ බැක්ටීරියා ළමයි අලිංගික ප්‍රජනන ක්‍රියාවලීන්ගෙන් තමයි Tamanගේ වර්ගයා බෝ කරගන්නේ. හරි? අර සාමාන්‍ය දැන් ශාක සහ සත්ත්ව සෛල ගත්තාම අපි දන්නවා එයාලගේ ලිංගික ප්‍රජනන ක්‍රියාවලිය සිද්ධ වෙනවා. ශාක සහ සතුන් ගත්තාම එයාලගේ ලිංගික ප්‍රජනන ක්‍රියාවලිය සිද්ධ වෙනවා. හැබැයි මේ වගේ බොහොමයක් ප්‍රාග්ඥාෂ්ටික සතුන්ගේ ළමයි සිද්ධ වෙන්නේ අලිංගික ප්‍රජනනය. හරි? අපි කියනවා asexual reproduction. අලිංගික ප්‍රජනනය. 11 වසරේ ළමයි නම් ඉතින් මේ පාඩම ඉගෙනගෙන තියෙනවා. 10 වසරේ කට්ටියට නුදුරු දවසකදී කරලා දෙන්නම්. පුදුම ප්‍රශ්න තියෙන පාඩමක් ළමයින්ට. නේද? හරි. එතකොට මේ බැක්ටීරියා එහෙම නැත්නම් අපි දැන් මේ කතා කරන බැක්ටීරියා අධිරාජධානීය සතුන් අපිට බහුතරයක් ගත්තාම එයාලගේ වර්ගය බෝ කරගන්නේ අලිංගික ප්‍රජනන ක්‍රියාවලිය මගින්. හරි? ඒ අලිංගික ප්‍රජනන ක්‍රියාවලිය ආකාර කිහිපයකින් සිද්ධ වෙන්න පුළුවන්. එකක් ද්විඛණ්ඩනය. හරි? ඊට පස්සේ අපි ඊළඟට කියනවා කඩවීම. හරි? ද්විඛණ්ඩනය, කඩවීම, ඊට පස්සේ වෙනත් නිකන් අංකුර වගේ ඒවා හදනවා. දැන් ඔය විශේෂයෙන්ම හයිඩ්‍රා වගේ සතුන්, දැන් හයිඩ්‍රා ගැන ඉස්සරහට කියන්නම්. හරිද? මේ සිලින්ඩරයට යටතේ හයිඩ්‍රා වගේ සතුන් ගත්තාම මෙන්න මේ වගේ මිරිදිය පරිසරයේ අපිට හම්බෙන සත්වෙක්. එයාගේ මෙන්න මේ වගේ මේ මව් දේහයේ මේ වගේ අංකුරයක් එනවා. හරිද? ඔය වගේ අර නිකන් ගහකින් අංකුරයක් එනවා වගේ ඒ හයිඩ්‍රා කියන සතාගේ මෙන්න මේ වගේ අංකුරයක් එනවා. ඊට පස්සේ මේ අංකුරය කැඩිලා ගිහිල්ලා මේකෙන් අලුත් හයිඩ්‍රාවෙක් ඇති වෙනවා. අපි ඔය වගේ ඒවට කියනවා අංකුරණය කියලා. හරි? අන්න ඒ වගේ ඒවා අලිංගික ප්‍රජනන ක්‍රියාවලිය. 11 වසරේ අය නම් දන්නවා. 10 වසරේ අය තාම දන්නේ නැති හින්දා මම චුට්ටක් ඔය කිව්වේ. ඊට පස්සේ ද්විඛණ්ඩනය. ද්විඛණ්ඩනය කියලා කියන්නේ තියෙන සෛලය දෙකට බෙදෙනවා.
හරිද? තියෙන සෛලය දෙකට බෙදෙනවා. ඊට පස්සේ ඒකෙන් අලුත් ජීවීන් දෙන්නෙක් හැදෙනවා. ඒ වගේ ඒවට අපි කියනවා ද්විඛණ්ඩනය කියලා. පැහැදිලිද? ද්විඛණ්ඩනය කියලා කියනවා. ඊට පස්සේ කඩ කඩවීම කියලා කියන්නේ මේ විදිහට තියෙන සෛලය කෑලි කෑලි වලට කැඩෙනවා. හරිද? එක්කෝ බාහිර බලපෑමක් හින්දා නැත්නම් කොහොම හරි කමක් නැහැ. මොකක් හරි යම් හේතුවක් මත මේක මේ විදිහට කෑලි වලට කැඩෙනවා. කෑලි වලට කැඩිච්චාම ඒ කෑලි වලින් වෙන වෙනම අලුත් සතුන් හැදෙනවා. උදාහරණයකට කියන්න පුළුවන් ප්ලැනේරියා කියන පණු විශේෂය. හරිද? ප්ලැනේරියාවන්. මේ ප්ලැනේරියාවන්ගේ තියෙන විශේෂත්වය තමයි ඒ ප්ලැනේරියා කියන සතා හරිද? පණු විශේෂය මේව බැරි වෙලා හරිය හිතන්නකෝ දැන් අපි පිහියක් කරගෙන කැපුවා කියලා. හරිද? මාර වැඩේ වෙන්නේ මේකෙන් එකයි දෙන්නෙක් හැදෙනවා. ඉස්සලා කලින් එකයි හිටියේ. මේක මරන්න කියලා අපි කෑල්ලක් කපනවාම අපම දෙන්නෙක් වෙනවා. අන්න ඒ වගේ එයාලගේ තියෙන ඒ 아무තු ඒ කියන්නේ ඒ වගේ විවිධ ලක්ෂණ තියෙන සතුන් ඉන්නවා. හරිද? එතකොට ඒවා අලිංගික ප්‍රජනන ක්‍රියාවලිය. එතකොට මෙන්න මේ බැක්ටීරියාවල ප්‍රමුඛ වශයෙන් සිදුවන්නේ ද්විඛණ්ඩනය. හරි? අපි කියනවා බයිනරි ෆිෂන් එක. ද්විඛණ්ඩනය තමයි සාමාන්‍යයෙන් මෙන්න මෙයාලගේ බහුලව සිදුවන අලිංගික ප්‍රජනන ක්‍රියාවලිය වන්නේ. ද්විඛණ්ඩනය කියන්නේ තියෙන එක්කෙනා දෙකට බෙදිලා යනවා. ද්විඛණ්ඩනය. හරි? හොඳයි. බලන්නකො එහෙනම් මොකද්ද කියන්නේ කියලා ඊළඟ පොයින්ට් එකේ. බොහෝ බැක්ටීරියා අලිංගික ප්‍රජනන ක්‍රියාවලියක් මගින් ගුණණය වේ. බහුල වශයෙන්ම තීව්‍රයක් ද්විඛණ්ඩනය සිදුවේ. මෙහිදී මාතෘ සෛලයේ දෙගුණයක් පමණ විශාල වී වෘත්තාකාර DNA අණුද ස්වයං ප්‍රතිවලිත වේ. සෛලයේ මැදින් හටගන්නා සංකුංචයක් මගින් දුහිතෘ සෛල දෙකකට වෙන් වේ. ඒ කියන්නේ මෙන්න මේ දැන් මෙයා මාතෘ සෛලය නම් මෙයා ටිකක් විශාල වෙනවා. විශාල වෙලා මේ සෛලයේ මැද්දෙන් මෙන්න මේ වගේ නිකන් නිරායාමක් ඇති වෙනවා. එහෙම නැත්නම් අපි කියනවා මේ පැල්මක් වගේ එකක් ඇති වෙනවා. ඒකට තමයි සංකුංචය කියලා කියන්නේ. මෙන්න වගේ පැල්මක් වගේ ඇති වෙලා ඊට පස්සේ මෙතනින් කැඩිලා යනවා. කැඩිලා ගිහිල්ලා අලුත් සෛල දෙකක් නැත්නම් අලුත් ජීවීන් දෙකක් නිර්මාණය වෙනවා. හරි? එහෙනම් ඔන්න පොදු බැක්ටීරියා සෛලයක ව්‍යුහය ගැන තමයි මම දැන් ඔය ඔයාලට කියලා දුන්නේ. පොදු බැක්ටීරියා සෛලයක ව්‍යුහය. හරි. ළමයි අපි කොලේක වගේ මේක අඳිමුද? අම්මෝ බෑද? කොලේක වගේ නිකන් අඳිමුද? ඔතන අඳින්න ඉඩ මදි වෙයි. කොලේක වගේ බෑ. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න පස්සේ අඳින්න. දැන් උඹ හැත්තලව අඳින්න ගියොත් එහෙම 3-4 වෙනකන්වත් අඳි. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. මාත් ෆොටෝ එකක් ගහලා ගෲප් එකට දාන්න. ඔයාලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන කොලේක වගේ පස්සේ අඳින්න. ඇඳලා කොටස් නම් කරගන්න. හරිද? ඉවරද ළමයි? ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා. තාම ගහගන්න බැරි වෙච්ච කවුරු ඉන්නවද? මේක බලපංකෝ. ආහා සුපුන් මයික් එක ඔෆ් කරගන්නවා. ඔක ඒක බලපංකෝ ගා ඉඳලා හරියන්නේ නැහැ. අඳින්න ඕනේ. ඒක ඇඳ අඳින්නම් හිමි. බෝඩ් එක පැහැදිලි නැද්ද? චුට්ටක් පැහැදිලි නෑ. පැහැදිලි නෑ තමයි. ඒ මොකද හරි ඉන්න පොඩ්ඩක් බලන්නම් මම. ළමයි හිමීට ඕක මේ පස්සේ වෙලාවක අඳින්න මම ෆොටෝ එකක් දාන්නම්. ඉන්නකෝ බලන්න මේ පැහැදිලි නැහැ කියලා කියන්නේ මොකද? කනෙක්ෂන් පොඩ්ඩක් අඩු වෙලා තියෙන්නේ. මම දැන් දැක්කේ. ලංකාවේ අංක 1 අන්තර්ජාල සේවා සපයන්නෝ. දන්නවනේ නේද යාළුවගේ සේවා සැපයුම ගැන? ඔයාලට ලියන්න තරම් පේන්නේ නැහැ නේ. ඔව් සර්. ලැප් එකේ ස්ක්‍රීන්ෂොට් ගහන්නේ කොල්ලෝ මේ ඕකේ උඩ ඇති ඔන් ස්ක්‍රීන්ෂොට් කියලා බටන් එකක් තියෙනවා. SYSRQ කියලා උඩ බටන් එකක් තියෙනවා. ඒක ප්‍රෙස් කරන්න. හරි. මම ෆොටෝ එකක් ගහලා දාන්නම් ගෲප් එකට. හරි.
හරි ඔන්න මම පොටු මෙම එක දැම්මා. හරි group දෙකටම දාලා තියෙන්නේ 10 11 දෙකටම. හරි. එහෙනම් අපි මෙතනින් ඉස්සරහට යමු. ඊට පස්සේ අපිට දැන් කතා කරන්න තියෙන්නේ ආකියා අධිරාජධානිය ගැන. ඊට කලින් අපි චුට්ටක් ඔය බැක්ටීරියාවක එහෙම මේ චලනය එහෙම සිද්ධ වෙන මේ ඔය ද්විකණ්ඩනය සිදු වෙන ඒකේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් බලලා ඉමු. හරි මට විනාඩියක් දෙන්න. හරි දැන් එහෙනම් අපිට ඊළඟට බලන්න තියෙන්නේ ආකියා අධිරාජධානිය. දැන් අපි ජීවීන් වර්ගීකරණය කෙරුවා අපි ප්‍රධාන වශයෙන් අධිරාජධානි තුනකට බැක්ටීරියා ආකියා සහ යුකැරියා කියලා. දැන් එතකොට අපිට ඒකේ තුන්වෙනි අධිරාජධානිය දෙවෙනි අධිරාජධානිය ගැන තමයි කතා කරන්න තියෙන්නේ. හරි. එතකොට මේ ආකියා අධිරාජධානිය කියලා කියන්නේ ප්‍රාග්න්‍යෂ්ටික ජීවීන් අන්තර්ගත වෙන කාණ්ඩයක්. හරි. ආකියා අධිරාජධානිය කියලා කියන්නේ ප්‍රාග්න්‍යෂ්ටික සතුන් අන්තර්ගත වෙන කාණ්ඩයක්. ඒ කියන්නේ මෙයාලගේ සංවිධානාත්මක න්‍යෂ්ටි සැකැස්මක් නැහැ. හරිද? සූන්‍යෂ්ටික සතුන්ගේ වගේ, ඒ කියන්නේ අපේ වගේ ශාකසෛල අපේ ශාක සහ අනිකුත් සත්ත්ව සෛලවල වගේ සංවිධානාත්මක න්‍යෂ්ටියක් අන්තර්ගත නොවන ජීවීන් කාණ්ඩයක් තමයි මෙන්න මේ ආකියා කියලා කියන්නේ. එතකොට මෙයාලගෙත් අර බැක්ටීරියා වල වගේම අපිට පුළුල් විවිධත්වයක් හඳුනා ගන්න පුළුවන් පෘථුවිය මත. හරි. මෙන්න මේ ආකියා ගට්ටිය ගත්තාම මේ ආකියා විශේෂයේත් අපිට පුළුල් ව්‍යාප්තියක් හඳුනා ගන්න පුළුවන් පෘථුවිය මත පිට. හරි. එතකොට මෙන්න මෙයාලවත් අර කලින් කට්ටියගේ වගේ බැක්ටීරියා වල වගේ කටුක පරිසරවල පවා හම්බ වෙනවා. හරි. උණු දිය උල්පත්වල, ගිනි කඳුවල, ඊට පස්සේ මුහුදු පත්ලේ, ලවණකාමී පරිසරවල, හරි ඔය වගේ දෙවන්ත ව්‍යාප්තියක් මෙයාලගෙත් අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙයාලා ගත්තාම මෙයාලා ළමයි ප්‍රතිජීවක වලට සංවේදී නැහැ. ප්‍රතිජීවක ඖෂධ වලට මෙයාලා සංවේදී නැහැ. අන්න ඒක ටිකක් අරේලාට වඩා වෙනස්. බැක්ටීරියා සෛල ප්‍රතිජීවක වලට සංවේදී වුණා. මතක ඇති. අපි කියවා බැක්ටීරියා සෛල ප්‍රතිජීවක වලට සංවේදී කියලා. හැබැයි දැන් මේ ආකියා කියන කෙනා ආකියා අධිරාජධානියේ ඉන්න සතුන් බැක්ටීරියා වගේ ප්‍රතිජීවක වලට සංවේදී වෙන්නේ නැහැ. මෙයාලා ප්‍රතිජීවක හමුවේ විනාශ කරන්නත් බෑ. හරිද? ප්‍රතිජීවක වගේ මෙයාලා විනාශ වෙන්නේ නැහැ. සෝරි මේ බැක්ටීරියා වගේ මෙයාලා ප්‍රතිජීවක හමුවේ විනාශ වෙන්නේ නැහැ. පැහැදිලිද? දැන් බෝඩ් එක පැහැදිලිද? අවුලක් නැහැ නේද? තාම මේ ප්‍රශ්නේ විසඳුන්නේ නැද්ද? මම සැරෙන් සැරේ බලනවා. දැන් ටිකක් ඒත් තියෙනවා පොඩ්ඩක් නේ. එච්චරම අවුලක් නැහැ. ටික තියෙනවා. හරි අපි කරගෙන යමුකෝ. එකපාරට ප්‍රශ්නය ආවේ. හරි. අපි කරගෙන යමුකෝ බලන්න. හරි. එතකොට දැන් අර බැක්ටීරියා වගේ මෙන්න මේ ආකියා කට්ටිය ප්‍රතිජීවක වලට සංවේදී වෙන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රතිජීවක මගින් මෙයාලගේ මේ ක්‍රියාවලිය අපිට විනාශ කරන්න බෑ. හරි. එතකොට මේ ආකියා අධිරාජධානියේ ඉන්න සතුන් හරිද? ආකියා අධිරාජධානියේ ඉන්න සතුන් බොහෝමයක් යුකැරියා අධිරාජධානියට පොඩ්ඩක් සම්බන්ධතාවය පෙන්වන සතුන්. හරිද? යුකැරියා අධිරාජධානියට හරිද? මෙන්න මේ ආකියා අධිරාජධානියේ ඉන්න සතුන් යුකැරියා අධිරාජධානියේ සතුන්ට තරමක බන්දුතාවයක් පෙන්වන සතුන්. ඒ කියන්නේ පොඩ්ඩක් විතර මෙයාලා සම්බන්ධකම් පෙන්වනවා, සම්බන්ධතා තියෙනවා මෙන්න මේ යුකැරියා අධිරාජධානියත් එක්ක. හරිද? මෙයාලා ප්‍රාග්න්‍යෂ්ටිකයි තමයි. ආකියා අධිරාජධානියේ ඉන්න ජීවීන් ප්‍රාග්න්‍යෂ්ටිකයි. හැබැයි එයාලගේ පොඩි බන්දුතාවයක් තියෙනවා. හරිද? මෙන්න මේ යුකැරියා අධිරාජධානියේ ඉන්න සූන්‍යෂ්ටික සතුන්ට. හරිද? 100%ක් නෙමෙයි. යම් යම් ලක්ෂණ වලින් පොඩ මෙයාලට සමානකම් දක්වනවා. හරිද? දෙගොල්ල දෙවර්ගයක්. හරිද? මෙයාලා ප්‍රාග්න්‍යෂ්ටික කට්ටිය, යුකැරියා අධිරාජධානියේ ඉන්නේ සූන්‍යෂ්ටික කට්ටිය. එතකොට දෙගොල්ලක් වුණාට හරිද? මේ කට්ටිය දෙගොල්ලක් වුණාට මේ ආකියා කියන අධිරාජධානියේ තියෙන සමහර ලක්ෂණ මෙන්න මේ යුකැරියා අධිරාජධානියේ ඉන්න ජීවීන්ගේ ලක්ෂණ වලට සමානයි.
හරිද? සමහර ලක්ෂණ මේ රාජධානියේ ඉන්න කට්ටියට සමානයි. හරිද? ආසන්න වශයෙන් සමානයි. ඒ හින්දා අපි කියනවා මෙන්න මේ ආකියා අධිරාජධානියේ ඉන්න ජීවීන් හරි ඉයුකැරියා අධිරාජධානියේ ජීවීන්ට ඇතැම් ලක්ෂණ වලින් බඳුතාවයක් දක්වනවා කියලා. හරිද? ඇතැම් ලක්ෂණ වලින් හැම ලක්ෂණයෙන්ම නෙමෙයි ඇතැම් ලක්ෂණ වලින් මේ ජීවීන් බඳුතාවයක් මේ ඉයුකැරියා අධිරාජධානියේ සතුන් එක්ක තියෙනවා කියලා අපි කියනවා. පැහැදිලිද? කියව එක තේරුණාද? එතකොට ඊට අමතරව ගත්තහම ප්‍රධාන වශයෙන් අපි මේ කට්ටිය වර්ග කරනවා මීතේන් ජනක බැක්ටීරියා. හරි? මීතේන් ජනක බැක්ටීරියා ඊට පස්සේ ලවණකාමී බැක්ටීරියා සහ හරිද? මීතේන් ජනක බැක්ටීරියා ලවණකාමී බැක්ටීරියා ආන්තික බැක්ටීරියා කියලා අපි මෙයාලා සාමාන්‍ය කාණ්ඩ කීපයකට වර්ගීකරණය කරනවා. හරිද? මීතේන් ජනක බැක්ටීරියා මේ බැක්ටීරියාවන් වලට මීතේන් හදන්න පුළුවන්. දැන් ඔයාලා බලන්න යකෝ බැක්ටීරියා කියන නම මෙතනට එන්නේ කොහොමද කියලා. ඉතින් බැක්ටීරියා කියන කට්ටිය බැක්ටීරියා ගොඩට එන්න ඕනේ නෑ. මං කියන්නේ දැන් ආකියා කියන කට්ටියගේ සමහර කට්ටිය ළමයි අපි බැක්ටීරියා කියන නමෙන් හඳුන්වනවා. හරිද? සමහර කට්ටිය සමහර මේ ආකියා අධිරාජධානිය තුල ඉන්න සමහර මේ ජීවීන්ට අපි බැක්ටීරියා කියලා නම දෙනවා. ඒ නම දෙන්නේ ඇත්තටම එයාලා බැක්ටීරියා නිසා නෙමෙයි. එයාලා බැක්ටීරියා නිසා නෙමෙයි. නමුත් එයාලට නම දෙන අවස්ථා තියෙනවා. හරිද? මෙයාලා එතකොට ප්‍රධාන වශයෙන් කාණ්ඩ තුනකින් ඒ කියන්නේ වර්ග අපිට කොටස් තුනකින් ප්‍රධාන වශයෙන් හඳුනා ගන්න පුළුවන් මීතේන් ජනක බැක්ටීරියා. මීතේන් බැක්ටීරියා නේ මීතේන් ජනක බැක්ටීරියා. මීතේන් හදන්න පුළුවන් එයාලට. මීතේන් ජනක බැක්ටීරියා. හරිද? ඊට පස්සේ ආන්තික ලවණකාමී බැක්ටීරියා නැත්නම් ලවණකාමී බැක්ටීරියා කියලාත් කියනවා. ලවණකාමී බැක්ටීරියා. හරිද? ලවණකාමී බැක්ටීරියා. ඊට පස්සේ ගත්තාම ඊළඟට ඉන්නවා ආන්තික තාපකාමී බැක්ටීරියා. තාපකාමී බැක්ටීරියා. මෙයාලා අර අපි ඉස්සල්ලා අර මේ බැක්ටීරියා වර්ග කෙරුවේ ගෝලාකාර බැක්ටීරියා, දණ්ඩාකාර බැක්ටීරියා සහ ඊට පස්සේ සර්පිලාකාර බැක්ටීරියා කියලා අන්න ඒ වගේ මෙයාලගෙත් අපිට ප්‍රධාන වශයෙන් කාණ්ඩ තුනක් හඳුනා ගන්න පුළුවන් මීතේන් ජනක බැක්ටීරියා, ආන්තික තාපකාමී බැක්ටීරියා සහ ආන්තික ලවණකාමී බැක්ටීරියා කියලා. පැහැදිලිද? එතකොට මේ මීතේන් ජනක බැක්ටීරියා කියලා මෙයාලට කියන්න හේතුව තමයි මෙයාලට ස්වභාවික මීතේන් වායුව ජනනය කිරීමේ හැකියාවක් තියෙනවා. CH4 කියන්නේ මීතේන්. හරි? මීතේන් වායුව ජනනය කිරීමේ හැකියාවක් මෙන්න මේ මීතේන් ජනක බැක්ටීරියා වල තියෙනවා. ඒ හින්දා තමයි යාට මීතේන් ජනක බැක්ටීරියා කියලා කියන්නේ. මේ ආන්තික ලවණකාමී බැක්ටීරියා කියලා කියන්නේ මෙයාලා ලවණතාවයක් තියෙන පරිසරවල අපිට හම්බ වෙනවා. ඔය ලුණු ලේ වායන් වල. හරිද? අන්න ඒ වගේ ලවණ පරිසරවල මේ ආකියා අධිරාජධානියේ මේ කාණ්ඩයට අයිති වෙන සතුන් අපිට හම්බ වෙනවා. හරිද? ලවණකාමී පරිසරවල. ඊට පස්සේ ආන්තික තාපකාමී බැක්ටීරියා. හරිද? මෙයාලා ඔය උණුසුම් ප්‍රදේශවල උණුසුම් ස්ථානවල විශේෂයෙන්ම ඔය ගිනි කඳු වල උණු දිය උල්පත්වල අන්න ඒ වගේ පරිසරවල අපිට මෙන්න මේ ආන්තික තාපකාමී බැක්ටීරියා කියන ආකියා විශේෂය හඳුනා ගන්න පුළුවන්. හරිද? එතකොට මේ මීතේන් ජනක බැක්ටීරියා වලට අපි උදාහරණ ගත්තොත් එහෙම උදාහරණ වශයෙන් ලියන්න පුළුවන් මෙන්න මෙයාලා මෙතනොබැක්ටීරියම්. මෙතනොබැක්ටීරියම් මේක ළමයි විද්‍යාත්මක නමක්. යටින් ඒ හින්දා ඉරක් අඳින්න ඕනේ. ඔයාලා දන්නවා දැන් විද්‍යාත්මක නම් යටින් ඉරි අඳිනවා කියන්නේ. හරිද? මෙතනොබැක්ටීරියම්. ඊළඟට තව මෙයාට උදාහරණයක් ගන්න පුළුවන් මෙතනොකොකස්. මෙතනොකොකස්. හරි? මෙතනොකොකස්. ඒත් විද්‍යාත්මක නාමයක් එක් බැක්ටීරියාවක. ඊට පස්සේ ආන්තික ලවණකාමී බැක්ටීරියා. එයාලට උදාහරණ වශයෙන් ගන්න පුළුවන් අපිට. හරිද? ආන්තික කියන්නේ ලවණතාවයක් සහිත පරිසරවල හම්බ වෙන බැක්ටීරියා. එයාලට උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් හැලොබැක්ටීරියම්. හැලොබැක්ටීරියම්. හරි? එයාලට උදාහරණයක් විදිහට මෙන්න මෙයාලට උදාහරණයක් විදිහට ආන්තික ලවණකාමී බැක්ටීරියා වලට. හරිද? ඊට පස්සේ ආන්තික තාපකාමී බැක්ටීරියා වලට අපිට ගන්න පුළුවන් තර්මොකොකස්. මම මෙතනින් ගන්නම් පල්ලෙහාට. එක්සැම්පල් එකක් එයාලට ගන්න පුළුවන් තර්මොකොකස්. තර්මොකොකස්. හරිද? ඔන්න ඔය විදිහට අපිට මේ ආකියා අධිරාජධානියට අයිති සතුන් ප්‍රධාන වශයෙන් මීතේන් ජනක බැක්ටීරියා, ආන්තික ලවණකාමී බැක්ටීරියා සහ ආන්තික තාපකාමී බැක්ටීරියා කියලා හඳුනා ගන්න පුළුවන්
ඒතකොට ඒවට උදාහරණ තමයි ඔය තියෙන්නේ මෙතන බැක්ටීරියම් මෙතන කොකස් හැලොබැක්ටීරියම් සහ තර්මොකොකස් කියලා. හරිද? ඒතකොට මෙයාලා සාමාන්‍යයෙන් ශූන්‍යාෂ්ටික සතුන්ට යම් යම් බන්ධුතාවයන් පෙන්වන ජීවීන් තමයි මෙයාලා. ඒතකොට බැක්ටීරියාවන් වලට වඩා චුට්ටක් වෙනස් වෙන ලක්ෂණත් මෙයාලා ගාව තියෙනවා. මොකද බැක්ටීරියාවන් ප්‍රතිජීවක ඖෂධ වලට සංවේදී වුණා. හැබැයි දැන් අපි මේ කතා කරන ආකියා අධිරාජධානීය සතුන් ඒ වගේ ප්‍රතිජීවක ඖෂධ වලට සංවේදීතාවයක් දක්වන්නේ නැහැ. හරි? අපි බලමු මොනවද කියන්නේ කියලා. ආකියා අධිරාජධානීය පිටු අංක 6 ඩොමේන් ආකියා බලන්න. පළවෙනි එක බලන්න ප්‍රාග්ඥාෂ්ටික ශෛලීය සංවිධානය. අපි දන්නවා ප්‍රාග්ඥාෂ්ටිකයි කියන්නේ ඇයි කියන්නේ? මොකද්ද ප්‍රාග්ඥාෂ්ටික කියන හේතුව? මෙයාගේ ශෛලීය මේ න්‍යෂ්ටිය ගත්තාම සංවිධානාත්මක න්‍යෂ්ටියක් මෙයාට නැහැ. නේද? ඊට පස්සේ එහෙත් බැක්ටීරියා වලට වඩා ශූන්‍යෂ්ටිකයින්ට බන්ධුතාවයක් දක්වයි. අන්න ඒක මාක් කරගන්න ළමයි. ඒක මාක් කරගන්න. මම කරන්න මේ පොඩක් කනෙක්ෂන් ලියලා තියෙනවා ඔක්කොම එහා පැත්තේ තියෙනවා. හරි. නැත්තම් මේ කනෙක්ෂන් පොඩ්ඩක් මදි වීඩියෝ ලැග් වෙවි යන්නේ. හරි. බලන්නකෝ. දෙවැනි එක කියනවා අරක මාක් කරගන්න බැක්ටීරියා වලට වඩා ශූන්‍යෂ්ටිකයින්ට බන්ධුතාවයක් දක්වයි. ඒ කියන්නේ අපි වගේ කට්ටියට යම් බන්ධුතාවයක් තියෙනවා. 100%ක් නෑ යම් තාක් ප්‍රමාණයකින් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි එක සෛල බිත්තිය ප්‍රෝටීන් හා පොලිසැකරයිඩ් වලින් යුක්තය. පෙප්ටිඩොග්ලයිකෑන් නැත. අපි දැන් කතා කරා බැක්ටීරියා වල නම් තිබ්බා පෙප්ටිඩොග්ලයිකෑන් නේ. හැබැයි දැන් මේක අපි කතා කරන ආකියා අධිරාජධානියේ ඉන්න සතුන්ගේ පෙප්ටිඩොග්ලයිකෑන් නෑ. මෙයාලට තියෙන්නේ ප්‍රෝටීනයි පොලිසැකරයිඩයි. ළමයි පොලිසැකරයිඩ කියලා කියන්නේ මොනවද? පොලිසැකරයිඩ කියලා කියන්නේ මොනවද? පොලිසැකරයිඩ කියලා කියන්නේ මේ කාබෝහයිඩ්‍රේට වර්ගයක් නේ. පොලිසැකරයිඩ කියලා කියන්නේ කාබෝහයිඩ්‍රේට වර්ගයක්. එතකොට අපි කාබෝහයිඩ්‍රේට වර්ගීකරණය කරනවා මොනවා විදිහටද? මොනොසැකරයිඩ, ඩයිසැකරයිඩ සහ පොලිසැකරයිඩ විදිහට නේ. පොලිසැකරයිඩ කියලා කියන්නේ කාබෝහයිඩ්‍රේට වර්ගයක්. හරි. ඊට පස්සේ තුන්වෙනි එක ප්ලාස්ම පටලයේ ඇති ලිපිඩ ශාකණය වූ දාම වේ. ඒ කියන්නේ ප්ලාස්ම පටලයේ ඔය තියෙන ලිපිඩ හරි ඒවා නම් ඔයාලට එච්චර වැදගත්ුත් නෑ. ප්ලාස්ම පටලයේ තියෙන ලිපිඩ පොඩ්ඩක් මේ ශාකණය වෙලා වගේ තමයි ගිහින් තියෙන්නේ. හරි ඊට පස්සේ බලන්න ඊළඟ කෑල්ල හරි ඊට පස්සේ ඊළඟ කෑල්ල බලන්න මේ මොකද net සර කම්මැලිද? ඒකට මෑඟමැලි කඩනවා අර මේ ඒවා කරනවා මොකද කම්මැලිද? net සර කම්මැලි වගේද? ඔව් ඔව් වීඩියෝ ගොන්නේලා මිනිහා ඉඳගෙන එකටම ඇඟමැලි කඩනවා. මොකද කම්මැලිද? හරි. බලන්න ඊළඟට හතරවෙනි එක ස්ට්‍රෙප්ටොමයිසින් ක්ලෝරම් ෆෙනිකෝල් වැනි ප්‍රතිජීවක වලට සංවේදී නැත. ඔයාලා ප්‍රතිජීවක වර්ග වල මතක තියාගන්න අවශ්‍ය නැහැ. ප්‍රතිජීවක වලට සංවේදී නැහැ කියලා නිකන් ඔළුවේ තියාගත්තාම ඇති. ඒවා මගින් වර්ධනය නිෂේධනය නොවේ. ඊට පස්සේ පහ විෂම පෝෂී වේ. විෂම පෝෂී වේ කියලා කියන ළමයි මෙයාලට මෙයාලගේ ආහාර නිෂ්පාදනය කරගන්න බෑ. මෙයාලා වෙනත් සතුන් නිෂ්පාදනය කරපු ආහාර මත තමයි යැපෙන්නේ. හරියට අපි වගේ. අපිත් එහෙමනේ. අපිටත් අපේ ආහාර නිෂ්පාදනය කරගන්න පුළුවන්ද? බෑ. අපි මොකද කරන්නේ? ශාක විසින් නිෂ්පාදනය කරපු ආහාර තමයි ශාක විසින් නිෂ්පාදනය කරපු ආහාර තමයි අපි විසිනොත් පරිභෝජනය කරන්නේ. එතකොට අපිත් අයිති වෙන්නේ විෂම පෝෂීන් කියන කාණ්ඩයට. හරි එතකොට මෙන්න මේ ආකියා අධිරාජධානියේ කට්ටිය විෂම පෝෂීන් යටතට තමයි අයිති වෙන්නේ. හරි එතන ඕනනම් ලියන්න වෙනත් සතුන් නිෂ්පාදනය කරන ආහාර මත යැපේ. වෙනත් සතුන් නිෂ්පාදනය කරන ආහාර මත යැපේ. වෙනත් සතුන් නිෂ්පාදනය කරන ආහාර මත යැපේ. හරි එතකොට දැන් බැක්ටීරියා ගත්තාම බැක්ටීරියා වල එහෙම නැහැ. බැක්ටීරියා වල සමහර කට්ටිය ප්‍රභා සංශ්ලේෂණයෙන් ආහාර නිපදවා ගන්නවා. මම ඉස්සලා කිව්වේ අර මේ හරිත බැක්ටීරියා, නීල හරිත ඇල්ගි
සයනොබැක්ටීරියා අන්න එයාලා මොකද කරන්නේ? එයාලට අවශ්‍ය කරන ආහාර ටික හදා ගන්නවා. හරිද? එතකොට එයාලා විෂමපෝෂී වෙන්නේ නැහැ. එයාලා ප්‍රභාසම්පෝෂී බැක්ටීරියා කියලා අපි කියන්නේ. හරි. හැබැයි ආකියාවල ඒ විදිහට ආහාර හදා ගන්න පුළුවන් කට්ටිය නෑ. මෙයාලා මොකද කරන්නේ? වෙනත් අය නිර්මාණය කරපු ආහාර තමයි ගන්න. ඊට පස්සේ 6 වෙනි එක මෙතියොනින් නම් ඇමයිනෝ අම්ලයෙන් ප්‍රෝටීන් සංශ්ලේෂණය ආරම්භ වෙයි. කියන්නේ දැන් ඔය ළමයි අපේ ප්‍රෝටීන් සංශ්ලේෂණය ප්‍රෝටීන් නිපදවීම පටන් ගන්න මේ ඇමයිනෝ අම්ලයක් තියෙනවා මෙතියොනින් කියලා. ඒවා නම් ඔයාලට ලොකුවට වැදගත් වෙන්නේ නැහැ. නිකන් ඔය පොදුවේ දීලා තියන්නේ. මෙතියොනින් කියලා ඇමයිනෝ අම්ලයක් තියෙන වර්ගයක් තියෙනවා. ඒකෙන් තමයි අපේ ප්‍රෝටීන් සංශ්ලේෂණ යාන්ත්‍රණය ආරම්භ වෙන්නේ. හරි. ඒකයි ඔය කියලා තියෙන මෙතියොනින් නම් ඇමයිනෝ අම්ලයෙන් ප්‍රෝටීන් සංශ්ලේෂණය ආරම්භය කියලා. ඊට පස්සේ 7 වෙනි එක ටියුට් එක බලා ගන්න RNA polymerase enzyme වර්ග කිහිපයකි. RNA polymerase කියලා කියන්නේ ඔය මේ RNA දාමවල මේ එයාලගේ මේ අය නැවත මේ RNA ඇතිවීමේදී පිටපත් වීමේදී වැදගත් වෙන එන්සයිමයක්. වච්චරම වැදගත් නැහැ. ඉතා ආන්තික එහෙම නැත්නම් මේ පරිසරවල ජීවත් වෙන අපි කියනවා කටුක පරිසරවල ජීවත් වෙ ගිනි කඳුවල උණු දිය උල්පත්වල ලවණ වකුරු වල ගැඹුරු මුහුදු පත්ලේ තාපකාමී සහ නිර්වායු බැක්ටීරියා අත කාණ්ඩ තුනකට බෙදෙනවා. හරි ඔන්න දීලා තියෙනවා මීතේන් ජනක බැක්ටීරියා මීතේන් නිපදවනවා මෙතන කොකස් මෙතන බැක්ටීරියම් ආන්තික ලවණකාමී බැක්ටීරියා හැලොබැක්ටීරියම් ලවණතාවයේ වැඩි ලුණු ලේවාවල සහ මල මුහුදේ ඇත ආන්තික තාපකාමී බැක්ටීරියා තර්මකොකස් ඔය සෙල්සියස් අංශක 60 80 වගේ තියෙන උණු දිය උල්පත්වල මෙයාලා ජීවත් වෙනවා. හරි. එහෙනම් ඔන්න දැන් අපි ඔය විදිහට බැක්ටීරියා අධිරාජධානිය සහ ආකියා අධිරාජධානිය ගැන කතා කෙරුවා. අපි එහෙනම් ඊළඟ දවසේ කතා කරමු යූකැරියා අධිරාජධානිය සතුන් ගැන. එතකොට යූකැරියා අධිරාජධානියේදී අපිට ඉස්සෙල්ලාම කතා කරන්න තියෙන්නේ ප්‍රෝටිස්ටා කියන රාජධානිය ගැන. ඊට පස්සේ අපිට තියෙනවා ෆංගයි. ඒ කියන්නේ දිලීර ගැන කතා කරන්න. ඊට පස්සේ ගත්තාම ප්ලාන්ටේ ශාක ගැන කතා කරන්න තියෙනවා. ඊට පස්සේ අපිට අපි ගැන කතා කරන්න තියෙනවා. හරි. ඇනිමාලියා රාජධානිය ගැන ඊට පස්සේ අපිට අවසානයේ කතා කරන්න තියෙනවා. ඒ කියන්නේ ඇනිමාලියා රාජධානියට තමයි අපි අයිති වෙන්නේ. හරි. එහෙනම් අපි ඒ ටික ඊළඟ දවසේ කතා කරමු. මේ වගේ පාඩම් අර එක දිගටම ඇදගෙන යන්නත් බෑ පැය ගාණක්. මොකද ටිකක් බෝරින් පාඩම් මෙවුවා. නේද? මොකද අපිත් ඉගෙන ගන්න තියෙනවා. ඒවල දැන් මම දැක්කා ඉස්සෙල්ලා අර එක්කෙනෙක් එකටම ඇඟමැල්ලෙත් කඩනවා. මේ එහෙම තමයි. ඉතින් ටිකක් බෝරින් මේ පාඩම්. තියරි අර ඉගෙන ගන්න ගියපහම ටිකක් කම්මැලි වගේ හිතෙනවා. අර ගාණක් හදලා හර මෙහෙ එහෙම යන්න නෙමෙයිනේ තියෙන්නේ. ඒ නිසා ඉතින් චුට්ටක් බෝරින් පාඩම්. ඒ හින්දා පැය ගාණක් එක දිගට අඳින්න බෑ මේ පාඩම්. මොකද එපා වෙනවා එතකොට. හරි අපිත් ඉගෙන ගත්තා. ඉතින් අපිත් මේවා උගන්වන වෙලාවට සමහරලාට නිදි. හොඳයි එහෙනම් අපි අද දවසේදී මේ පාඩම මෙතනින් නවත්තමු. ඊළඟ දවසේදී අපි යූකැරියා අධිරාජධානිය ගැන සාකච්ඡා කරන්න පටන් ගමු. හරි. හොඳයි. එහෙනම් වෙලාවත් හරි අපි වැඩේ නවත්තමු. හරි. එහෙනම් ටියුට් නැති කට්ටිය ටියුට් ඉල්ල ගන්න මෙසේජ් එකක් දාන්න. හරි. එහෙනම් අද දවසේදී අපි වැඩේ නවත්තමු. හරි. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන්. ත්වන් සරණයි පරිස්සමින් ඉන්න ගෙවල් වල.